ගුඩ් ඉවිනින් හැමෝටම ලංකාවේ නම්බර් 1 මෝටර් ෂෝ එක ඔටෝ විෂන් අපි අපේ ප්‍රෝග්‍රෑම් එකේ හැම වෙලේම කතා කරන්නේ වාහන වලට ආදරය කරන අය වෙනුවෙන් වාහනත් එක්ක ජීවත් වෙන අය වෙනුවෙන් වාහන ගැන උනන්දු වෙන අයට වාහන වල ප්‍රශ්න වලට විසඳුම් හොයන අයට ගෙදරින් ඉඳන් හරි දේ හරි විදියට දැනගන්න ටෙලිවිෂන් එකේ ලංකාවේ ඉතිහාසයේ වැඩිම කාලයක් වැඩසටහනක් විදියටගෙන ආපු ඔටෝ විෂන් වැඩසටහන. ඒ නිසා මේ වැඩසටහන තුල හැම වෙලේම අපිත් එක්ක ඉන්නේ ඉතිහාසයේ वाहन वल्ट आदरे करपु कट्टिय एवगेम लंकावे एकम टीवी प्रोग्राम एक प्रोग्राम एक नमिंग अभी एक्सिबिशन ने का करान पुलवांगे चे वाहन वल एक्सिबिशन ने का करान पुलवांगे चे हमा उरुद्ध में दे करान वेड सटाहना कुने ऑटो विशन वेड सटाहन में वेड सटाहन कुछर जनप्रिय दे कियन दे गत्तो अभी पेनु अभी एक्सिबिशन ने कर हम कोई तरह प्रमाणयक अपे वेडसटहन तेक बेंदिला इन्नो अदि कियला लंकावे इन्न गोडक तरुण तरुणियो वयस सीमावक नै वेडी हिटियो पुंचि दरुवो कोच्चर प्रमाणयक अपे वेडसटहन एक इन्नो अदि कियन दे अपिट लोकु आडंबरयक तीनवा ए निसा वाहन वलट आदरय करन हेमोटम वेंगेच्च वेलाव ऑटो विजन लंकावे हेमोम दन्न देयक अंदुरन नमक दन्न नमक ब्रांड एकक विदियट प्रोग्राम एकक विदियट लंकावे गोडक इहलिन तीन वेडसटहनक निसा आदे वाहन वलट आदरय करन उगोलांगेक मे पैक मार्ग काले गेवन्ना दवस बलापुरुत्वेन्वा नुआन इन्वा वाहन अपिट तीन प्रश्न उबड तीन प्रश्न अपिट इदिरिपत् करन्न फेसबुक हरा उबड पुलवान संबंध वेन्न फोन नंबर एक तीनवा हतराय हतराय तीसुन हतली सतराय हेट हय हतराय तीसुन हतली सतराय हतली सतर फोन नंबर्स देखम तीनवा उगोलांटे नंबर्स देखम पुलवां अपे वेड सटहंट कथा करन्न ए उगोलांगे वाहन तीन प्रश्न इदिरिपत् करन्न पुलवां इध नदीज इन्नो अपे लॉयकने विधिट नदीज तम अपे नीति कथा कर लें मे वाहन वल मार्ग नीति पीलिबंद वाहन वल नीति लीजिंग नीति मे विषयट अदालव उबड़ती नीति मे कारण धनुमक लागोना नदीज एवट उत्तर दिन लास्ती प्रश्न तीन इधर बतकर गुड ईवनिंग नदीज गुड ईवनिंग इधी लंकावे विविध नीति अभी कथा करना गुड़ा देवल नम रत्तवाहन मार्ग नीति वाहन वलती प्रश्न लीसिंग नीति मे देवल हर याडू कॉमन प्रश्न वेण विधि कटे नम तपे वेडसटाने तमाय मे विषय सामान्य कथाकराने निरंतर अभी तेक अभिकुण महत्या इन संबंध वेला उगलांट वाहन वल एसी पेत्त गेन हितन वना अनिवार्य मेके प्रश्न तीनोना दोष तीनोना एगन विषय उगलांट अदत्तापि पुड कथाकराने विशेष बलापुरोत्तु वेनवा एगन धनुमक तीन කෙනෙක් තමයි මේ පිළිබඳව මේ විෂයේ ඉන්න ප්‍රවීණයෙක් තමයි ඉතින් කතිකාචාර්යවරෙක් එතුමා ඒ නිසා තමයි අපි අපේ වැඩසටහනට සම්බන්ධ කරගන්නේ ගුඩ් ඉවින් ඔබතුමාට ගුඩ් ඉවින් ගුඩ් ඉවින් හරි ඉතින් ඔබට ප්‍රශ්න තියෙනවා නම් ඔය කියන විෂයන් සම්බන්ධව අද දවසේ අවස්ථාව තියෙනවා අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් අපේ Facebook එකට යන්න Sirasa TV ගිහිල්ලා අපි wall post එකක් දාලා තිනවා ඒ post එකට ගිහිල්ලා යටින් कमेंट एक विधियट उगोलांगे तीन अदहस अपीट इदिरिपत् करान्ने अदहस वल उगोलांगे प्रश्न विधियट इदिरिपत् करान्न पुलुवां कमक तीनवा पुलुवां प्रमाणे प्रश्न वलट अद दवसे अपि ए विधियट उत्तर देन्नत बलापोरोत्तु वेनवा इतिन अहमदाम अपि इतिन वाहन वल अलुत वाहन लंकावे एन देवल गुडाक देवल गेन कथा करनवा लोके वाहन वल प्रवणतावेल गेन कथा करनवा अद पुड्डक अपि वेडसटहन आरंभ करन्न अपि हितुवे क्लासिक वाहनेकिन क्लासिक कायकेकिन अपि वेडसटहन अद अपि आरंभ करनवा नदी जावग मट लिस्ट दुना मे कोलैक् दुना मे वाहन हिस्ट्री नुअण दुना ऐटिक नदी जदी पेहदी इन्े वाहन पाट गल अद सारी अद क्लासिक नीति पेत क्लासिक कथा करवादे अनिवार्य अवस्थावेनो नदी जदर मम बलापुरो यदि खबर मम वेर दिनगे मैचन अवस्था दुनने राइट वाहन वोल्ट आधुनीकरण हेमोट मम कीन देता है तमंगे वाहन पुडक हेम वेले हिस्ट्री एक इतिहास वाहन पुडक होयल बला तमंगे वाहन खवद कोहमद वाहन निष्पादने अभी गेम सीट बेल्ट के निष्पादित वार्षिक एटिक दिन मैंने तमाम पाविचकर वाहन हिस्ट्री एक कंपनी के हिस्ट्री एक खवद मे वाहन पलवनी टहदने कोहमद मेक निर्माण मे बेजिगे वर्गे मुखद बेजिगे कथावत्ती कंपनी इकट कथा तीन मे कंपनी कोहम दावे मे वे लोके वाहन वोल्ट आदर करना पुड मे देवल के हिता मे देवल के होयानी धन एक पुड जीवत् बलना हर लसन अपूर कथा तीन मे देवल के एनीसा अभी ऑटो विशन बल हम निरंतर धनुम अभी लबादी तीन
ලංකාවේ තියෙන හැම වාහන වර්ගයක් ගැනම අපි අපේ වැඩසටහනෙන් කතා කරලා තියෙනවා. ඉතින් අද අපි පොඩ්ඩක් කතා කරන්න යන්නේ ක්ලාසික වාහනකින් ට්‍රැම්ප් කාර් එකක්. එහෙම නැත්නම් ට්‍රැම්ප් බ්‍රෑන්ඩ් එකේ තියෙන කාර් එක TR2 කියන කැටගරි එකේ එහෙම නැත්නම් කාර් එක ගැන තමයි අද දවසේ ඕගොල්ලන්ට අපි ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ට්‍රැම්ප් කම්පැනි එක එහෙම නැත්නම් සමාගම ගැන අපි කතා කරනවා නම් මේක බ්‍රිතාන්‍ය සමාගම බ්‍රිටිෂ් කම්පැනි එකක් ඉංග්ලන්ඩ් කම්පැනි එකක් මේ කම්පැනි එක ගැන ගොඩාක් හැමෝම දන්නේ සහ හරි ජනප්‍රිය අපේ තාත්තලාගේ අම්මලාගේ කාලේ සීමාවේ ගත්තොත් ඒගොල්ලන්ගේ තරුණ කාලේ ගිහිල්ලා ඒගොල්ලන්ගේ පොඩි කාලෙට ගියාම ඒගොල්ලන් කතා කරන දේ තමයි ට්‍රැම්ප් හරි පොපියුලර් බයික් වලට එහෙම නැත්නම් ට්‍රැම්ප් බයිසිකල් වලට තමයි හරි ජනප්‍රිය ඒක ලෝකයේ ලොකු වටිනාකමක් තිබ්බ කාර් වලට වඩා 1885 තමයි ට්‍රැම්ප් සමාගම ආරම්භ වෙන්නේ බ්‍රිතාන්‍යයේ. බ්‍රිතාන්‍යයේ මේ සමාගම ආරම්භ වෙලා 1886 වගේ කාලේ වෙනකොට තමයි ට්‍රැම්ප් සමාගම ආරම්භ කරන්නේ ඒගොල්ලන් සයිකල් නිෂ්පාදනය කරන්න. අපි කියන්නේ පුට් සයිකල් නිෂ්පාදනය කරන එක තමයි ඒගොල්ලන්ගේ පළවෙනි මේන් බිස්නස් එක වෙලා තියෙන්නේ. හැබැයි ඊට පස්සේ ට්‍රැම්ප් කම්පැනි එක තීරණය කරනවා මෝටර් සයිකල් නිෂ්පාදනය කරන්න. ඒ 1902 වගේ වෙනකොට ට්‍රැම්ප් සමාගම මෝටර් සයිකල් කම්පැනි එකක් විදිහට එක්ස්පෝර්ට් මාකට් එකට වාහන නිෂ්පාදනය කරන තත්ත්වයකට මෝටර් සයිකල් නිෂ්පාදනය කරන්න පටන් ගන්නවා. එතකොට බැට්මන් තමයි මේ කම්පැනි එකේ ආරම්භක විදිහට එහෙම නැත්නම් නිර්මාතෘවරයා විදිහට කම්පැනි එක 1885 ආරම්භ කරන්නේ. ට්‍රැම්ප් සමාගම කාර් එකක් නිෂ්පාදනය කරන්න පටන් ගන්නෙ 1923. 1885 ආරම්භ කරපු සමාගම බයිසිකල් තමයි හැදුවේ. ඊට පස්සේ සයිකල් මුලින් හැදුවා. ඊට පස්සේ බයිසිකල් මුලින් හැදුවා. ඊට පස්සේ මෝටර් සයිකල්ස් හැදුවා. ඊට පස්සේ කාර් වලට නිෂ්පාදනය කරන්න පටන් ගත්තා. සර් ජෝන් බ්ලැක් තමයි පළවෙනියටම මේ සමාගමේ කාර් නිෂ්පාදනය කරන්න ඕනේ කියන තීරණය අරගන්නේ. ඒ පළවෙනි කාර් එක වෙන්නේ මේ සමාගමේ 1020 ට්‍රැම්ප් 1020 කියන කාර් එක 1923 නිෂ්පාදනය කරනවා. මම මේ අද කතා කරන ට්‍රැම්ප් TR2 කියන මේ බ්‍රෑන්ඩ් එක මේක නිෂ්පාදනය කරන්නේ පළවෙනි නිෂ්පාදිත වර්ෂය වෙන්නේ 1953 ඉඳන් 1955 වෙනකම් මේ වාහනේ බ්‍රිතාන්‍යයේ නිෂ්පාදනය කරනවා. රයිට්. මේ කාර් එකේ තියෙන දේවල් ගැන මම එකින් එකට පැහැදිලි කරලා කතා කරගෙන යනවා. මේ කාර් එකේ බොඩි එක ඩිසයින් කරන්නෙම ට්‍රැම්ප් සමාගමට ඕන වෙනවා බ්‍රේක් ඉවෙන්ට් කාර් එකක් හදන්න. ඒ කාලේ වෙනකොට මාකට් එක අල්ල ගන්න පුළුවන් කාර් එකක් නිෂ්පාදනය කරන්න තමයි ට්‍රැම්ප් සමාගම මේ කාර් එක නිෂ්පාදනය කරන්නේ. පළවෙනි දේ තමයි ඒ කාලේ හරි පොපියුලර් වෙනවා බ්‍රිතාන්‍යයේ යුරෝපේ රේසින් කාස්. එහෙම නැත්නම් රේස් යන්න තියෙන දේවල් වලට ගැලපෙන වාහනයක් නිෂ්පාදනය කරන්නේ. එහෙම නැතුව කම්පැනි එක දුවන්න බෑ කියන දේ ට්‍රැම්ප් සමාගම තීරණ කරනවා. ඒ අනුව තමයි මේ බොඩි ඩිසයින් එකට මේ කාර් එක නිෂ්පාදනය කරන්නේ. බැලුවම ඕගලන්ට මුලින්ම දැක්ක ගමන් තේනවා ඔව් මේක ස්පෝර්ට් කාර් එකක් කියන දේ පැහැදිලිව දකින්න පුළුවන් කමක් තියෙනවා. හෙඩ්ලයිට් එක දිහා බැලුවාම හරි යුනික් හෙඩ්ලයිට් එකක් මේගොල්ලන් පාවිච්චි කරනවා. අදටත් තියෙන ඔරිජිනල් හෙඩ්ලයිට් එකක්. ඒක ඇතුලේ ට්‍රයිඇන්ගල් මාක් එකක් තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති ඉරි තුනක් විදියට. ඒක එලියෙන් නෙවෙයි ඇතුලෙන් තමයි ලයිට් එකත් එක්ක සම්බන්ධ වෙලා තින්නේ. ඒ මේ කාර් එකේ මේ බ්‍රෑන්ඩ් එකේ ට්‍රැම්ප් TR කැටගරි එකේ මේ බ්‍රෑන්ඩ් එකේ එන මේ චේන් එකට එන හෙඩ්ලයිට් ඩිසයින් එකක් විදිහට ඒක නම් කරන්න පුළුවන් කමක් තියෙනවා. ඒ කාලේ විශේෂයෙන්ම ඇත්තටම මේ තියෙන්නේ ඉස්සරහා බම්ප් එක සම්පූර්ණයෙන්ම යකඩෙන් නිර්මාණය වෙලා තියෙනවා. ඊළඟට ඔගලන්ට බලන්න පුළුවන් මෙතන තියෙන ග්‍රිල් එක. ඇත්තටම ඒක පිටිපස්සේ ඇතුලෙන් පැහැදිලිව රේඩියේටර් එක දකින්න තියෙනවා. ස්පෝර්ට් කාර් එකක් විදිහට එයා ඉන්ටේක් එකක් ගැන හිතලා රේඩියේටර් එක ඉක්මනින් කූල් කරගන්න පුළුවන් වෙන ලොකු කොටු තියෙන විදිහේ කවුළු වලින් සමන්විත කෙලින්ම රේඩියේටරේට හුලන් ඇදලා යන බදලා යන විදිහට හුලන් ලොකු ප්‍රමාණයක් ඇතුළට ගන්න පුළුවන් විදිහට වාහනේ නිෂ්පාදනය කරලා තියෙනවා. නමුත් රේසින් කාර් එකක් විදිහට ගත්තොත් මේක රේසින් කාර් එකක් වෙනුවෙන් නිර්මාණය කරලා තියෙන දේ යම් විදිහකින් ගත්තොත් මෙන්න මේක මේ ඩ්‍රැග් ෆෝස් එකක්. එහෙම නැත්නම් වාතයේ ඝර්ෂණයේ යම් බලය ප්‍රශ්නයක් ඇති වෙන විදිහට මේක නිෂ්පාදනය කරලා තියෙනවා කියලා දේ බැලු බැල්මට තියෙනවා. මොකද අපි පුළුවන් තරම් බලන්නේ හුලඟ කපාගෙන යන්න ඕන විදිහට තමයි නිර්මාණය වෙන්නේ වාහනයක බොඩි ඩිසයින් රේසින් කාර් එකක් විදිහට ගදී. නමුත් මේකේ පොඩ්ඩක් ඒ ඩිසයින් එක එක බැලුව පොඩි වෙනසක් ප්‍රශ්නයක් තියෙනවා. නුවන් නිකන් චුට්ටමඩගෙන
මේක කෙලිම රේසින් මොඩල් එකකට හදලා තියෙන රේසර්ස් කීපයක් මේ වාහනේ දීලා තියෙනවා ස්පීඩ් එකත් හොඳටම හොඳයි මම ඒක ටොප් ස්පීඩ් එකක් ගැන ඉස්සරහ ගදන සාමාන්‍ය 100 යන්න පුළුවන් තප්පර 12කින් 100 වලට රීච් වෙනවා හැබැයි මේ ඉස්සරහ තියෙන මේ ෂෙල් එකේ ස්වභාවය ගත්තහම මට ටිකක් ප්‍රශ්නයක් තියෙනවා මීට මේක වෙනස් කරා නම් මීට වඩා වේගය ගන්න පුළුවන් කියලා මම හිතන්නේ දැන් මේ ඒර්ලි වර්ෂන් එක ගන්න මේක කියන්නේ මේ වින්ටේජ් කැටගරි එකටයි දුවන කාර් එක ගන්න එතකොට සාමාන්‍යයෙන් ඒරෝඩයිනමික්ස් ප්‍රින්සිපල්ස් වල ගත්තහම එතන යම් ප්‍රශ්නයක් තියෙනවා නමුත් හැබැයි වාහනයක ඉස්සරහා ගොඩක් වෙලාවට ෆ්ලැට් වෙනක ද ඉස්සරහින් එන වාතයේ යම් ප්‍රතිරෝධීතාවයක් ඇති කරගන්න ෆ්ලැට් වෙන අවස්ථා තියෙනවා නමුත් මේකේ අර ඇතුළත යම් කව් එකක් තියෙනවානේ ඇතුළත වාතය ඇතුළත ඇදලාගෙන මම හිතන්නේ රේඩියේටරේ සහ ඒ කියන්නේ කූලින් සිස්ටම් එකට එකට නමුත් මම හිතන්නේ ඒක තමයි ඉස්සරහා වාහනවල මොඩිෆිකේෂන් එක වෙනස් වෙලා තියෙන්නේ මෙතන යම් ප්‍රශ්නයක් තියෙන නිසා හරි ඒක ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් කොහොමද ස්පෝර්ට් කාර් එකක් අනිවාර්යයෙන්ම මම හිතන්නේ තවත් මේක ස්පීඩ් එක සෑහෙන ප්‍රමාණයක් අඩු කරගන්න තිබුණා මම ඒ බොඩි ඩිසයින් එක වෙනස් වුණා. ඒක ගැන හිතන්න දෙයක් නැහැ. මොකද මේවා ඒ විදිහට නිෂ්පාදනය කරාම තමයි පස්සේ කාලෙක ඒගොල්ලන් හොයාගන්නේ මේ වගේනුත් ඊට පස්සේ වෙනස් කරගන්න පුළුවන් කියන එක. කායිකේ බොඩි ඩිසයින් එක ගත්තාම ඇත්තටම එන්ජින් කම්පාර්ට්මන්ට් එක ගත්තාම ඉතාමත් ලොකු ප්‍රමාණයක් මේ වාහනයට ඉඩකට ගිහිල්ලා තියෙනවා. ඒ තමයි මේ බොඩි ඩිසයින් එකේ ෂේප් එක. සාමාන්‍ය ස්පෝර්ට්ස් කාර් වල ගත්තාම බොනට් එක බොනට් ඒරියා එක දිගයි. ඩිකී ස්පේස් එක එහෙම නැත්නම් පිටිපස්සේ කොටස හරි කුඩා ප්‍රමාණයට ඒක පොඩ්ඩක් ස්ටයිලිෂ් විදියට හදන්න ඒක නිර්මාණය කරා කියලා කියන්න පුළුවන්. ටූඩෝ කාර් එකක් අපි කියනවා මේක කන්වර්ටබල් වර්ෂන් එකක් ආවා. ඒ එකම කෙලින්ම ෆුලි ඕපන් වර්ෂන් එකක් විදිහට රෝස්ට කාර් එකක් විදිහටත් මේ වාහනේ නිර්මාණය වෙලා ආවිල්ලා තියෙනවා. 1953 මේ වාහනේ නිෂ්පාදනය වුණාම ඇත්තටම මේ දොරවල් දෙක පළවෙනියටම නිෂ්පාදනය කරද්දී දොරවල් මීට වඩා දිගට තමයි තිබිලා තියෙන්නේ. ඒක ටිකක් වාහනේ ෆේලිය එකක් විදිහට බොඩි ඩිසයින් එකේ කතා වෙලා තියෙනවා. පස්සේ ඊට පස්සේ ඒක 1954 වගේ වෙනකොට ඩිසයින් එක පොඩ්ඩක් වෙනස් කරලා දොර පොඩ්ඩක් කොට කරගත්ත. එහෙම නැත්නම් ප්‍රමාණයෙන් පොඩ්ඩක් අඩු කරගත්තයි කියලත් සඳහන් වෙනවා. ඉතින් මේ වාහනේ ඇතුළට එන්න කලින් අපි චුට්ටක් තව දේවල් කීපයක් ඔයගලන්ට කතා කරන්න. මේ වාහනේ 1955 තමයි ලංකාවේ රෙජිස්ටර් කරලා තියෙන්නේ. අපි අද කාලේ තියෙන පොත් අපි දැකලා තියෙනවා. වාහන ලියාපදිංචි කරන පොත් අපි දැකලා තියෙනවා. හැබැයි 1955 ලියාපදිංචි කරපු වාහනයක පොතක් අපි දැකලා නැහැ. ඒ නිසා මේකටත් ක්ලාසික් වැලියු එකක් තියෙනවා, වින්ටේජ් වැලියු එකක් තියෙනවා. මේ තියෙන එදා කාලේ පොතක් කොහොමද ලියාපදිංචි කරේ කියන දේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අතින් අකුරු වලින් ලියලා මේ තියෙන වාහනේ නිෂ්පාදනය කරපු වර්ෂයේ 1955 වාහන මාදිලිය මේ තියෙන TR2 කියන කැටගරි එකේ වාහනේ පොඩ්ඩක් මේ වගේ පොතකින් තමයි සටහන් යොදන්න පුළුවන් විදියට තව එක්කෙනෙකු අතට වාහනේ පත් වෙනවා නම් ඒ දේවල් ඒ විදිහට අපිට යොදන්න පුළුවන් එන්ජින් නම්බර් චෙසි නම්බර් මේ හැම දෙයක්ම ඇතුළත් කරලා වාහනයකට හම්බු වෙන්නේ ඒ කාලේ මෙන්න මේ වගේ පොතක්. ඉතින් ඒකට ක්ලාසික් වැලියු එකක් තියෙනවා. ඒකත් මම මෙහෙම වාහනේ මෙතන තියෙන ගමන්ම අපි වාහනේ වය වීල් වලින් තියෙන වාහනේ මේ කායකේ වීල් සයිස් එක ගත්තොත් වීල් සයිස් එක රිම් සයිස් එක 18 ඉන්ඩිවිජුවල් සස්පෙන්ෂන් සිස්ටම් එකක් තියෙනවා. කොයිල් ස්ප්‍රින් එකට පාවිච්චි වෙලා තියෙන්නේ. වාහනේ ගත්තොත් රෝද 4ටම වෙනම ඒ සස්පෙන්ෂන් සිස්ටම් ක්‍රියාත්මක වුණා. ඊට පස්සේ වාහනේ පිටිපස්සට අපි කායකේ ආවට පස්සේ ඩිකී ස්පේස් එක ඒ එකම ඕලන්ඩ පෙතර තියෙනවා පෙට්‍රල් ටැංක් එක නිර්මාණය කරලා තිනවා. අපිට හොඳ ස්පෝර්ට් කාර් එකක් වුණාට සාමාන්‍ය ඩේ ටු ඩේ අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේක රේස් වලටම විතරක් නෙමෙයි ගෙදර පාවිච්චි කරන්න පුළුවන් වාහනෙ නිසා තමයි මේ වගේ ලගේජ් ස්පේස් එකකුත් වාහනෙට දීලා තියෙන්නේ. බොඩි ඩිසයින් එක ඒ කාලේ හරි ජනප්‍රිය වුණා. මේ වාහනේ ගත්ත ගමම සෑහෙන හොඳ මාකට් එකක් අලෙවියක් වුණා. 1953 ඉඳන් 1955 වෙනකම් වාහන 8600 ගාණක් විතර වගේ වාහන මේක බ්‍රිතාන්‍යයේ විකිණිලා තියෙනවා. ටේල් ලයිට් එක ගත්තාම යුනික් ඩිසයින් එකකට ඇත්තට බොඩි ඩිසයින් එකත් එක්ක බොඩි ෂේප් එකත් එක්ක ඒකටත් ඊක්වල් වෙන විදිහේ බ්‍රේක් ලයිට් දෙකක් මේ වාහනේට ඇවිල්ලා තියෙනවා. ඒක දකින්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය ලයිට් දෙකක් හයි කරනවට වඩා වාහනේ ඩිසයින් එකත් එක්ක සම්බන්ධ වෙන්න හදලා තියෙන්නේ. ඉස්සරහා බම්පර් එක ටිකක් දිගට සම්පූර්ණ වාහනේ තිබුණට
ඇඩිපස්සෙ පිටිපස්සට දාලා තියෙන ගාඩ් එක ඇත්තටම සම්පූර්ණ යකඩෙන් තියෙන්නේ ඒක පොඩි දෙකක් දෙපැත්තෙන් එන විදිහට හදලා තිනවා සම්පූර්ණ කව එකක් අපිට දකින්න නැහැ එක්සෝස් එක ගත්තොත් එක එක්සෝස් එකක් වාහනේ තියෙනවා මේ දේවල් ටික තමයි වාහනේ අපිට එක්ස්ටීරිය පැත්තෙන් ගන්න පුළුවන් සමහර දෙයක් කියන්න තියෙනවා ඔව් දැන් මේ දැන් වාහන දැන් මේ වෙනකොට වාහන නවීකරණය වෙලා නැති ඉන්නේ ඇත්ත ඒ කියන්නේ ඉස්සෙල්ලා ඇති වෙච්ච දෝෂ වලට දැන් ප්‍රතිකර්ම හොයාගෙන ඒවට නවීකරණය වෙලා තියෙනවා හැබැයි මේක මුල් කාලේ හැදිවෙච්ච ස්පෝර්ට් කාර් එකක් නේ ඔව් ඒ ස්පෝර්ට් කාර් එක වේගය කියන එක මේකෙන් අපිට හිතනවා පැහැදිලි වෙලා තියෙනවා දැන් ඒරෝඩයිනමික් ෂේප් වල එකක් තමයි මේ වතුර බින්දුවක හැඩය ඔව් ඒ වතුර බින්දුව කුඩින් දැන් පල්ලහැට වැටෙනකොට වතුර බින්දේ උඩ කෙලවර බොහොම සීන් පල්ලහැ තමයි බලය රැඳෙන්නේ දැන් මේ වාහනේ ගත්තත් ඉස්සරහට යනකොට පැත්තෙන් බැලුවට පස්සේ ඉස්සරහා තියෙන ලොකු පිම්බීමක් තියෙන පිටිපස්සේ පොඩි ෂේඩ් වීමක් නේ තියෙන පැහැදිලි ඔව් එතකොට දැන් ඒකත් එක ගත්තාම ඉස්සරහා ඇති වෙන ඩ්‍රැග් ෆෝස් එක සහ පිටිපස්සෙන් ඇති වෙන ඩවුන් ෆෝස් එක අතර දැන් තියරි වලට අනුව පොඩි ප්‍රශ්නයක් තියෙනවා නමුත් මුල් කාලේ මං හිතන්නේ ආපු ස්ටාර්ට් එකේ ආපු හොඳම ඩිසයින් එකක් හිටියනේ මං හිතන්නේ ඒ කාලේ තියෙන්නේ නැති ඔව් ඔවයි හැබැයි මේ නුවන් දැන් මේ කාර් එක පළවෙනියට මේ 1953 මේක බ්‍රෑන්ඩ් එක ආවම මේක බ්‍රිතාන්‍යයේ විකිණලා තියෙන සාමාන්‍ය පවුම් 780කට වගේ පවුම් 800කට වගේ ආසන්න වෙන ගානකට තමයි. හැබැයි මේක ඒ කම්පැනි එකේ ලාභ ලබන්න කියලා හදපු කාර් එකක් විදිහට ආවේ. නමුත් හිතා ගන්න බැරි 1970 වගේ වෙනකොට බ්‍රිතාන්‍යයේ මේ වාහනේ ඩිසයින් එකත් එක්ක මාකට් එක වැටෙනවා පවුම් 90කට වගේ. මේ වාහනේ ඇත්තටම 1955 වෙනකොට නිෂ්පාදනය නවත්තනවා. ඒ වගේ එකපාරට හිතා ගන්න බැරි විදිහට මේක අවුරුදු 20ක් වගේ අවුරුදු 15ක් වගේ යනකොට මේ වාහනේ මාකට් එක වැටිලා තියෙනවා. ඒකට හේතු ගණනාවක් තියෙනවා. හැබැයි මේ කාලේ වෙනකොට ජගුව සමාගම වගේ ගත්තොත් ජගුව ස්පෝර්ට්ස් කාස් ගත්තොත් මීට වඩා ඊටමත් ඉස්සරහට බොඩි ඩිසයින් එකෙන් ඇවිල්ලා ඒ වගේම වේගෙ මේ හැම දෙයකින්ම ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. නමුත් මේ ස්පෝර්ට් කාර් එකක් විදිහට හරි ජනප්‍රිය වුණා ඒ කාලෙදි රේසස් ගණනාවක් මේ ට්‍රෑම් TR2 කාර් එකට වින් කරන්න පුළුවන් වුණා. රයිට්. ඇතුළට ඇවිල්ලා චුට්ටක් අපි බලමු මේ වාහනේ තියෙන අපිට දීලා තියෙන ඔප්ෂන්ස් මොනවද කියන දේ. ඩෑෂ්බෝඩ් එක දිහා පොඩ්ඩක් බැලුවාම අපිට පේනවා යන්න වාහනේ යන්න පුළුවන් ස්පීඩ් එක කොච්චරද කියන දේ ඔයගොල්ලන්ට වෙනවා. පැයට කිලෝමීටර් 120ක වේගයකින් මේ වාහනේ අපිට ධාවනය කරන්න පුළුවන්. එතකොට ඒ එකම RPM එක එහෙම නැත්නම් අපිට හම්බ වෙලා තියෙනවා මේ වාහනේ රේස් කරලා යන්න පුළුවන් ප්‍රමාණය RPM එක සාමාන්‍යයෙන් 8000 6000 ඒ ලෙවල් එකට තියෙන්නේ මේක තියෙන්නේ RPM එක දීලා තියෙන්නේ 10 20 30 40 විදිහට 60ට පොඩ්ඩක් concept එක වෙනස් වුණත් අපි කියනවා RPM එක 6000 වලට තියෙන ලෙවල් එකක් තියෙනවා. නමුත් මෙතන red වලින් mark කරලා තියෙනවා maximum level එක උග කියන. ඔව් මේ කාර් එකේ ස්පීඩෝ මීටර් එකේ මෙච්චර ප්‍රමාණයක් 120ට පෙන්වුවාට ඇත්තට මේක ටොප් ස්පීඩ් එක 105ත් 108ත් අතර වේගයකට යන්න පුළුවන් කියන එක තමයි සඳහන් වෙලා තියෙන්නේ බැලුවාම මේ වාහනේ මැනුවල් එක බැලුවාම චෙක් කරාම ඒක තමයි ටොප් ස්පීඩ් එක තියෙන්නේ. පැයට සැතකුම් 100ක වේගය එහෙම නැත්නම් පැයට කිලෝමීටර් 100ක වේගයට පැයට සැතකුම් 60ක වේගය ගන්න ඒ කාලේ සාමාන්‍ය හැතකුම් වලනේ තිබ්බේ තප්පර 12ක් වගේ කාලයකදී හැකියාවක් තියෙනවා කියලා තමයි සඳහන් කරන්නේ. ඒක හොඳ තත්වයක්. ඊට පස්සේ මීටර් බෝඩ් එකේ අනිත් පැත්තට වම් පැත්තේ ආවහම මේකේ තියෙන ප්‍රධාන දේවල් ටිකක් මම සඳහන් කරලා දෙන්නම්. අපිට මෙතන ඔයිල් ප්‍රමාණය මේ අපිට පුළුවන් මෙතන කොච්චර ප්‍රමාණයක් අපි පෙට්‍රල් තියනවාද කියලා ෆුවෙල් වලට තියෙන එක ගේජ් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයිල් මීටර් එකක් අපිට හම්බ වෙලා තියෙනවා මෙතන උඩ. ඔයිල් ප්‍රමාණය කොච්චරද කියලා බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ඊට පස්සේ ටෙම්පරේජ් අපිට මීටරයක් තියෙනවා ඇම්පියර් මීටරයක් මෙත් තියෙනවා ඊට පස්සේ ටෙම්පරේජ් මීටර එකක් තියෙනවා මේ තින්නේ ඒ මීටර්ස් දෙක ඊට අමතරව අපිට හෙඩ්ලයිට් වලට හම්බ වෙලා තියෙන ස්විචස් එක තියෙනවා වාහනේ අපිට ස්ටාර්ට් කරන්න කී එකක් තියෙනවා හැබැයි මේ වාහනේ මේ මම දන්නේ නැහැ මේක මොඩිෆයි වෙලා කී එක ආවද කියලා ආරම්භයේ මේ 1953 නුවන් මේ කාර් එකට ඇවිල්ලා තියෙන පුෂ් ස්ටාර්ට් එක බටන් එක ප්‍රෙස් කරලා තමයි ඒ කාලේ අද මේක ලොකු ඔප්ෂන් එකක් විදිහට අපි කතා කරාට එදා කාලේ මේ කාර් එකට වුණාලු මේක ෆේලිය එකක් විදිහට තමයි සැලකලා තියෙන්නේ. හේතුව වාහනේට හුඩ් එකක් නැහැ, වාහනේ කවර්ඩ් නැහැ, වාහනේ සිකියුරිටි එක පැත්තෙන් ප්‍රශ්නයක් තියෙනවා. එදා නම් අද අපිට ස්මාර්ට් කී එකක් තියෙනවනේ. ස්මාර්ට් කී එක අරන් ඇවිල්ලා තියෙන්නේ. එදා එහෙම එකක් තිබිලා නැහැ. ඔප්ෂන් එකක් විදිහට මේ කම්පැනි එක මේක දුන්නට හැබැයි ඒක ටිකක් මාකට් එකේ ෆේලිය එකක් විදිහට සැලකුවලු
හේතුව හොරු මේක ආරක්ෂාව පිළිබඳව ප්‍රශ්නයක්. නමුත් අද වෙනකොට පුෂ් ස්ටාර්ට් එක කියන එක අනිවාර්ය දෙයක්. ඒක ඔප්ෂන්ලි අද දියුණු නිෂ්පාදනයක් විදිහට තමයි සඳහන් කරන්නේ එදා කාලේ ෆේලිය එකක් වුණාට. ජීවිතේ හිතන්න නැතු ඇති එහෙම වෙයි කියලා නේ නුවා. ඔව් පරණ දේවල් ආයි එනවා අලුත් එනවා. ඉතින් ඒක තමයි ඇත්ත තත්ත්වය. හරි අපි ඔහොම වාහනේ යමු එහෙනම් එන්ජින් එක බලන්න. මේ එන්ජින් එක ඕපන් කරන්න සාම්ප්‍රදායික අපේ ක්‍රමයට වඩා හරි වෙනස් එකක් තමයි. ඇලන් කී එකක් කාර් එකත් එක්ක කාය එකත් එක්ක අපිට හම්බ වෙනවා. ඉතින් කොහේ ගියත් ඇලන් කී එක අමතක කරගෙන යන්න එපා. පොඩි පොඩි වාහනවල එක එක ඔප්ෂන්ස් තියෙනවානේ. එදා මේ වගේ ඇලන් කී එක ඕනේ. මේ ඇලන් කී එක දාලා කරකවල තමයි අපිට මේ වාහනේ අරින්න ඕනේ. දෙපැත්තෙම ඒක කරන්න ඕනේ. එහෙම නැතුව අරින්න ඕන විදිහක් නැහැ. ඊට පස්සේ පොඩ්ඩක් තද කරලා එන්නොහම හරින්න පුළුවන් කමක් තියෙනවා බොනට් එක. රයිට්. 4 සිලින්ඩර් එන් ලයින් ට්වින් කාබ් එන්ජින් එකක් තමයි තියෙන්නේ. ට්වින් ටර්බෝ කියවෙන්න තමයි ගියේ. ඒක පුරුදු වචනේ. SU කාබ්. රවිදුනේ ට්වින් කාබ්. හරි. ඉන් ලයින් එන්ජින් එකක් හම්බ වෙලා තියෙනවා මේ වාහනේ. ඔයගලන්ට පේනවා ඕවර්හෙඩ් කෑම් මේ තියෙන ප්ලග්ස් අතර වාහනේට ඇවිල්ලා තියෙන. ඉතින් අශ්ව බල 90ක වේගයක් මේ වාහනේට ගන්න පුළුවන් කමක් තියෙනවා. මම කිව්වා පැයට කිලෝමීටර් 108ක උපරිම වේගයක් ගන්න පුළුවන් කමක් තියෙන 100ට ගන්න පැයට කිලෝමීටර් 100ක වේග ගන්න තප්පර 12ක වේගයක් ගන්න පුළුවන් වෙන එදා තිබ්බ ස්පෝට් කායකක් විදියට නිෂ්පාදනය කරපු එන්ජින් එක. ට්වින් කාබ් එකට අයිති වෙන එයා ෆිල්ටර්ස් දෙක තමයි උගලන් මේ දකින්නේ. මේ තියෙන්නේ සම්පූර්ණ එදා කාලේ නිෂ්පාදනය කරපු 1955 නිෂ්පාදනය කරපු ට්‍රයම් TR2 වාහනේ සම්පූර්ණ එන්ජින් එක. හොඳ පෙට්‍රල් වැඩ කරන තත්ත්වයක මේ වාහනේ තිබිලා තියෙනවා. ස්පීඩ් එක වගේම ඒ හොඳ ඉන්ධන වැඩ කරපු බවක් සඳහන් වෙනවා මේ කායකේ. ට්වින් කාබ් එකක් තියෙන එකේ විශේෂත්වය මොකද්ද නුවන්? තියෙනවා දැන් එක කාබ් එකක් දැන් ඔකේ තියෙන SU කාබ් එක සිස්ටම් එක. එතකොට එක කාබ් එකක් තිබ්බොත් එන්ජින් එකේ සිලින්ඩර් 4 නම් 4ටම එක තනි කාබ් එකක්නේ පාවිච්චි වෙන්නේ. එතකොට දැන් මේක ස්පෝර්ට් කාර් එකක් වෙනකොට වෙන වෙනම බෑන්ක් කරලා තියෙනවා. ඒ කියන්නේ සිලින්ඩර් දෙකකට එක කාබ් එකට ගන්න කාබ් එකස් දෙකක් තියෙනවා. හරි. එතකොට සාමාන්‍යයෙන් තනි කාබ් එකට තියෙනවා කාබ් එකට වැඩ ගන්න සාමාන්‍ය වෙන්චුරි ප්‍රින්සිපල් එකට වායු ගමන් කරන ඔය තියෙන මේ සක්ෂන් එකත් එක්ක. එතකොට කාබ් එකස් දෙකක් පාවිච්චි කරනවා කියලා කියන්නේ එන්ජින් එක කොටස් දෙකකට බෙදීම නිසා ඇතුළට ඇදලා ගන්න ඇමතුම් පරිමාවත් දැන් සොෆ්ට් වොලියුම් එක වැඩි. හරි. එතින් බලේ වැඩි. මම හිතන්නේ 2 ලීටර් එන්ජින් එකක් ගන්න පාවිච්චි කරලා තියෙනවා. ඔව් 2 ලීටර් එන්ජින් එකක්. 2 ලීටර්. හැබැයි ඉතින් හෝස් පාව 90යි. දැන් අද කාලේ 2 ලීටර් එන්ජින් එකක් වුණොත් ඊට වඩා ලොකු හෝස් පාවයක් ගන්න පුළුවන්. ඒකම ගියස් 4ක් 4කින් සමන්විත ගිය බොක්ස් එකක් තමයි කායකට තියෙන්නේ. ඇත්තටම අපි දැන් ට්වින් කාබ් එක ගැන කතා කරද්දී බණ මතකයි එක අවස්ථාවක Facebook එකක අහලා මේ ඩුවල් ක්ලච් කියන එක පොඩ්ඩක් කියලා දෙන්න කියන අහපු වෙලාවක් තියෙනවා. මම ඇත්ත දැන් මේ ට්වින් කාබ් එක කතා කරනවා වගේ අද තියෙන ඩුවල් ක්ලච් එක මොකක්ද කියන එක ඒකේ තියෙන විශේෂත්වය මොකක්ද කියන එක චුට්ටක් අපි ඔය එක්කම පැහැදිලි කරලා දෙමු. මෙහෙමයි ඩුවල් ක්ලච් කියන එක ගොඩක් වෙලාට මේ අඳුරගත්තේ මේ සහ කතාබහට ලක්ුණේ මේ මෑත කාලේ ආපු හයිබ්‍රිඩ් වාහන මාදිලිත් එක්ක ගත්තාම ඉතින් ඩුවල් ක්ලච් එකේදී වෙන්නේ ක්ලච් දෙකක් තියෙන ඇසම්බ්ලි එකක් ක්‍රියාත්මක වෙන එක ඩුවල් ක්ලච් කියන එකේ අදහස වෙන්නේ. හැබැයි ට්‍රාන්ස්මිෂන් එක නිර්මාණය වෙනවා ගියර් 7කට. ඔව්. එතකොට 7 ස්පීඩ් මැනුවල් ට්‍රාන්ස්මිෂන් එක ක්ලච් එකක් සෑමීටම එන්නේ මේකේදී පාවිච්චි වෙන්නේ මේ ඩ්‍රයි ක්ලච් එකක්. එතකොට ඩ්‍රයි ක්ලච්ස් දෙකක් පාවිච්චි වෙනවා. හැබැයි මැනුවල් ට්‍රාන්ස්මිෂන් එකක් ස්පීඩ් 7ක් තියෙනවා. ගියර්ස් 7ක් වෙන වෙනම සෙපරේට් තියෙනවා. එතකොට මේ මැනුවල් ගිය බොක්ස් එකේ තියෙන ගියර්ස් 7 බෑන්ක් දෙකකට කඩනවා. ඒ කියන්නේ කොටස් දෙකකට. එක කොටසක් ඔත්තේ ගියර්, අනෙක් කොටස ඉරට්ටේ ගියර්. ඒ කියන්නේ ඔත්තේ ගියර් කියලා කියන්නේ 1 3 5 7 කියන්නේ ඔත්තේ ගියර්ස් වලට. ඉරට්ටේ ගියර්ස් කියලා කියන්නේ 2 4 6 කියන ගියර්ස් ටික. එතකොට එක ක්ලච් එකක් ඔපරේට් වෙන්නේ ඔත්තේ ගියර් සඳහා, අනිත් ක්ලච් එක ඔපරේට් වෙන්නේ ඉරට්ටේ ගියර් සඳහා. මේකේ තියෙන විශේෂත්වය තියෙන්නේ තනි ක්ලච් එකක් මේ ගියර් 7ටම පාවිච්චි කරොත් එහෙම ක්ලච් එක එන්ගේජ් වෙලා ඩිස්එන්ගේජ් වුණාට පස්සේ තමයි ඊළඟට ආපහු එන්ගේජ් කරලා ඊළඟ ගියර් එකට shift වෙන්න පුළුවන්. ඒ කියන්නේ පළවෙනි එකේ ඉඳන් දෙවෙනි එකට එන්ගේජ් වෙනකොට ක්ලච් අල්ලපු ක්ලච් එක නැවත ඩිස්එන්ගේජ් වෙලා දෙවෙනි ගියර් එක වැටිලා ඊට පස්සේ තමයි ක්ලච් එකේ වට ගන්න ක්ලච් එක එන්ගේජ් වෙන්න අවශ්‍යයි. ඉතින් මේ ක්‍රමේදී තියෙනකොට එක ගියර් එකක් shift එක release වෙනකොටම ඊළඟ ක්ලච් එක ක්‍රියාත්මක වීමෙන් දෙවෙනි ගියර් එක අර
පළවෙනි ක්ලච් එකකින් ඇතිවන ඩිලේ එකට වඩා ඉතාම අඩු කාලෙකින් එන්ගේජ් කරන්න පුළුවන්. සාමාන්‍ය මේ කාල සීමාව ගිය දෙකක් අතර උපරිම වේගයේදී මිලි තප්පර 200යි 400යි අතර ප්‍රමාණයකදී ෆස්ට් ගියර් එකේ ඉඳන් සෙකන්ඩ් ගියර් එකට සෙකන්ඩ් ගියර් එකෙන් තර්ඩ් ගියර් එකට මාරුවෙන් මාරුවට ක්ලච් එක එන්ගේජ් කර කර ක්‍රියාත්මක කරන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් අපිට දැනෙන්නේ මොකක් වගේද? ඔටෝ ගියර් එකක්. ඔටෝ ගියර් එකක්. එතකොට මැනුවල් ගියර් බොක්ස් එකක්. හැබැයි ක්ලච්ස් දෙකක් පාවිච්චි කරනවා. ක්ලච් දෙක ඉලෙක්ට්‍රොනික කන්ට්‍රෝල් කරනවා එන්ගේජ් ඩිස්එන්ගේජ් කරන්න. එතෙන්දී අර සාමාන්‍ය ගියර් බොක්ස් එකේ තියෙන ස්ටෙප් රේෂියෝ, කියන්නේ එකේ ඉඳන් දෙකට වැටෙනකොට අපි දන්නවා ගියර වේගය අඩු වෙනවා, ආයි අඩු වැඩි වීම අපිට දැනෙන්නේ නැතුව ඔටෝ ගියර් එක වගේ අර එකේ සිට හත දක්වා ගියර් ටික ස්මූත් ලෙස මාරු කරගන්න පුළුවන්. රයිට්, ඔයගලන්ට ඒක පැහැදිලි වෙන්න ඇති සම්පූර්ණයෙන්ම. නුවන් ඇත්තටම ඔය කතා කරගෙන ගියා. දැන් ඔටෝ ගියර්ස් ගැන කතා කිව්වහම දැන් අපි ඇත්තටම හිතන්නේ ඔටෝ ගියර්ස් වාහන 1980ේ අන්තිම 90ේ මුල කාලේ වෙනකොට තමයි ඔටෝ ගියර්ස් වාහන ආවේ. එහෙම නෑ අපිට හරි පොපියුලර් කතා. ඇත්තටම බැලුවහම 1960 ගණන් වෙනකොට ඔටෝ ගියර්ස් වාහන ලෝකේ නිෂ්පාදනය වෙලා තිබුණාද නේ? අපි කොහොමද මතේ? 1960 ගණන් වෙනකොට ඇවිල්ලා තිනවා. මම දැක්ක කැඩිලක් පරණ වාහන තියෙනවා. ඇත්තටම ඔටෝ ගියර් වලින් තියෙන වාහන. අපිට හිතා ගන්න බෑ එහෙම දේවල් තියෙනවද කියන දේ. ඇත්තටම 1960 ගණන් වෙනකොට ඔටෝ ගියර් ඇවිල්ලා තිබ්බා. නිෂ්පාදකයා ඒ වගේ වාහන නිෂ්පාදනය කරාට පාරිභෝගික එක වැළඳ ගන්න බයයිනේ. බයයි. අනිවාර්යයෙන්. ඔව් දැන් ඔටෝ ගියර් ලංකාවට වාහන පරණ කාලේ වාහන තිබුණත් මිනිස්සු එකපාරටම ගියේ නෑ. ඔව්. අද කාලේ සාපේක්ෂව අද කාලේ නම් ඕන එකක් අපි පාරිභෝගිකය ගන්නවා. ඔව්. නමුත් ඉස්සර එකපාරට යන්නේ නෑ. මොකද සාම්ප්‍රදායික දේ අතහැරලා. ඒක තමයි ඉස්සර කාලේ මැනුවල් ගියර් බොක්ස් වලට වඩා වේගය කාලේ කියන්නේ ඉතාම අඩු වේගකින් ඔටෝ ගියර් බොක්ස් ජනප්‍රිය වෙන හේතුව. රයිට්, කෝල කෙනෙක් ඉන්නවා අපිත් එක්ක සම්බන්ධ වෙනවා. නදීජ ඔයාට මේ ප්‍රශ්නේ යොමු වෙන්නේ. හලෝ. හලෝ. ප්‍රශ්නේ යොමු කරන්න. හලෝ. කවුද ඉන්නේ? මම බයිසිකල් එකක් ගත්ත ලීස් කළා. ඔරෝෂන්. හලෝ. ඔරෝෂන් කියන්න. මම බයිසිකල් එකක් ගත්ත මේ ගරන් මේ ප්ලීස් කළා. හරි. මම ගරන්ට කෙනෙකුට ඒ ලීස් සංකලලා තියෙනවා ඔගේ යාළුවෙකුට. හරි. ඒ යාළුවා සිවිල් එක තවගෙනකොට ලීස් එක ගෙවාගෙන යන්න විකුණලා. හරි. දැන් මේ ඒ ගත්ත කෙනා මේ ලීස් එක මාස 3ක් දාගෙන ඇරියස්. හරි. මගේ බයිසිකලේ ලීස් එක ඉවරයි. හරි. මට පොත දෙන්න හැදුවේ ලීස් එකේ මේ ගැරේන්ද ගෙවලා නැහැ කියලා. රයිට්. සමහර විට ඔය කියන ගිවිසුම් දෙකම එකට බද්ධ කරලා තිබෙන තත්වයක් තියෙන්නත් පුළුවන්. එසේ නොවන අවස්ථාවකදී අසාධාරණ විදිහට ඔබට හිමි පොත ලබා දෙන්නේ නැත්නම් ඒ සම්බන්ධව පොලිසියේ ගිහිල්ලා පැමිණිල්ලක් දාන්න. මොකද හේතුව ඒක සෙපරේට් වෙනම ගිවිසුම් දෙකක් ඔස්සේ යනවා නම් එතකොට එවැනි අවස්ථාවකදී පොත තබාගෙන ඉඳීමේ හැකියාවක් නැහැ. ඒ සම්බන්ධව ගිහිල්ලා අනිවාර්යෙන් පැමිණිල්ලක් දාන්න. තමන්ට පොත නිදහස් කරන්න නැති බවට එහෙම වුණොත් එහෙම ඒ දේ ඒ ආකාරයෙන් විසඳ ගන්න පුළුවන්කම ලැබෙනවා. ඇත්තටම නදීජ මේ ඕක අපිට සෑහෙන අවස්ථා ගානකදී ඔය කාරණේ ඇවිල්ලා තියෙනවා. ගිවිසුමත් එක්ක ඇත්තරඹ කියනවා බද්ධ වෙලා නැත්තම් ඕනම වෙලාවක අපිට ඒක පොලිසිය හරහා කටයුතු කරලා වහම අපිට පොත්ත ගැනීම හැකියාව අපිට තියෙනවා. එහෙමයි. එතනදී ඇත්තටම අපි අපේ නෛතික අයිතිවාසිකම බලත්මක කරගන්න යන්නේ. එතකොට ඒකට කරන්න තියෙන පළවෙනිම පියවර තමයි දැන් අපි ඉල්ලීමක් කරනවා. නමුත් අපිට ඒක ලබා දෙන්නේ නැහැ. එතකොට එවැනි අවස්ථාවකදී ඊට එරෙහිව ගන්න පුළුවන් ක්‍රියාමාර්ගයක් තමයි. මොකද අපිට අයිතිවාසිකමක් තිබෙනවා අපේ අපි ගෙවන්න ඕන අපිට තියෙන වගකීම නිදහස් කරලා තියෙනවා නම් ඒ සම්බන්ධව අපේ පොත අපි වෙත නිදහස් කරන්න. එතකොට ඒක අයිතු විදිහට රඳවා තබාගෙන ඉන්නව නම් ඒක වරදක්. ඒ නිසා තමයි අපි ඒකට විරුද්ධව නීතිමය ක්‍රියාමාර්ග ගැනීමේ පළවෙනි පියවර හැටියට තමයි පොලිසිය ගිහලා පැමිණිල්ලක් දාන්න කියලා කියන්නේ. රයිට්, අපි Facebook එකේ පැත්තට යනවා. ඇත්තටම රුවන්දෙනිය තමයි ඇත්තටම මේ ප්‍රශ්නය අපෙන් අහලා තිබ්බේ. අපේ ගිය සුමානේ අහලා තියෙන අපේ AC සම්බන්ධව ප්‍රශ්නය. අපි කොහොමත් මම ඔබතුමාට යොමු කරනවා මේ ප්‍රශ්නය. සමිරයි, අපි ඔටෝෂන් වැඩසටහන හැමදාම බලනවා. ඔයා හොඳට වැඩසටහන කරනවා කියලා සඳහන් කරලා තිනවා. ප්‍රශ්නෙට අපි ගියොත් මගේ වෑන් එක ඔටෝයිට හයිස් වෑන් එකක් තියෙන්නේ. ඒක AC ගෑස් අඩු වෙනවා. ඒකට අඩු ගෑස් ගහන්න ගියාම ඒ එයාලා ගෑස් ගහනවා. ගහන ගමන් AC ෆෑන් එකට වතුර ගහනවා. ෆෑන් එක වැඩ කරන ගමන් එහෙම කරන එක හොඳයිද කියලා අහන්නේ. ඔව්. දැන් මෙතන ප්‍රශ්න දෙකක් අහනවා. ඔව්, ඒක තමයි. එකක් මේ අඩු ගෑස් ගහනවා කියලා කියනවා. දැන් මම පළවෙනි ප්‍රශ්නේ හැටියට ගන්නවා මේ අඩු ගෑස් ගහනවා කියලා කියනවනේ. දැන් මේක අපි දන්නවා නිතරම තියෙන දෙයක් තමයි. ඔව්. නිතරම මොනවා හරි ටොප් අප් කරනවා කියලා කියනවා. අඩු ගෑස් ගහනවා කියලා කියනවා.
ඇත්තටම අඩු ගෑස් ගහන්න වෙන්නේ ඇයි? අඩු ගෑස් ගහන්න වෙන්නේ පද්ධතියේ තියෙන ඒ වායුව එළියට යන නිසා. ඒත් අඩු ගෑස් ගැහුවයි කියලා මේක ආයේ රිකවර් වෙන්නේ නැහැනේ. අහහ. ඒ කියන්නේ අඩු ගෑස් ගැහුවයි කියලා ඒ ලීක් එකක් තියෙනවනේ ඒක නැවත නිවැරදි වෙන්නේ නැහැ. නෑ ඕමින් නෑ. එතකොට ලීක් එකක් නැත්තම් ගෑස් කාලෙත් එක්ක අඩුවීමක් වෙන්නේ නැද්ද? ගෑස් ෂේව් වීමක් වෙන්නේ නැද්ද එතකොට? හරියටම බැලුවොත් එහෙම ලීක් එකක් නැත්තම් කොහොමද ගෑස් නැති අඩුවෙන්නේ? නෑ ඉතින් ගෑස් පාවිච්චි කරන අපි දැන් පෙට්‍රල් පාවිච්චි කරනවා. එහෙම වෙන්නේ නෑ. අවුරුදු ගාණක් තිබුණත් ওই ගෑස් එක පාවිච්චි උනායි කියලා අඩුවෙන්නේ නෑ. අනිවාර්යයෙන්ම වාතයට මුදා වෙන්නම ඕනේ. හා හා. ඒක තමයි පළවෙනි තර්කය. ඒක එහෙමම තමයි. හොඳයි. ඒ කියන්නේ ගෑස් වල අඩුවීමක් වෙන්නේ නෑ. හරි. ගෑස් තියෙන පද්ධතියේ ගෑස් ටික එළියට යන්නම ඕනේ අඩුවෙන්න. තොර ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ගෑස් ලීක් එකක් තියෙනවා කියන එක තමයි කියන්නේ. පැහැදිලි. හරි. එතකොට දැන් මේ ඊළඟ ප්‍රශ්නේ. ඔව් ඊළඟට ඒ ප්‍රශ්නේම තව ටිකක් මට කියන්න ඉඩ දෙන්න. මම කියන්නේ මෙහෙමයි දැන් මම කාර්යයක ඉල්ලීමක් කරනවා මෙතනදී මේ වාහන පාවිච්චි කරන අයටත් මේ වාහන වල රිපයර් කරන ටෙක්නීෂියන්ස්ලාට ඇත්තටම මේ අඩු ගෑස් ගහනවා කියන එක පුළුවන් තරම් අවම කරන්න පුළුවන් තරම් මේ නවත්තන්න කියලා. ඒකම කරන්න එපයි කියලා කිල්ලීමක් කරනවා. මේ කාර්යයක ඉල්ලීමක් මොකද මේකට හේතු වශයෙන් ගත්තොත් එහෙම අද බලන්න අද මේ ගෝලීය උණුසුම් මේ අපිට දාද එළිය බැහැලා යන්න බැරි තරමට ප්‍රශ්නයක් තියෙනවා. මේකට හේතුවක් එක් හේතුවක් තමයි ප්‍රධානම එක තමයි මේ මම මීට පෙරත් කතා කරලා තියෙනවා මේ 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 වායුනේ කියන්නේ රිෆ්‍රිජරන්ට් කියන වාතේ මේ ගෑස් එක මේක වායුවට මුදාහැරීම නිසා තමයි මේක දෙය බලපාන්නේ. ඒ කියන්නේ මේ මිහිතලේ උණුසුම් වීම. මම මේකට උදාහරණයක් කියනවා මෙන්න මේක මම මෙච්චර කතා කරන්නේ ඇයි කියලා තේරුම් ගන්න නම් අපි දන්නවා මේ කාබන් ඩයොක්සයිඩ් එක වායුවක් එක අණුවකින් ඔව් මිහිතලේ උණුසුම් වීම එකක් කියලා ගත්තොත් දැන් මේ පාවිච්චි කරන 134 කියන ගෑස් එක ඔව් වායු විශ්වාස කරනවාද එක අණුවක් ගත්තොත් එක එක ප්‍රමාණය අරහා සමාන එක ප්‍රමාණයක් එළියට ගියොත් 1300කින් ඒ කියන්නේ මේ විහිතලේ උණුසුම් වෙනවා. ඒතර බලන්න කොච්චර ප්‍රමාණයක්ද කියලා. මේක වළක්වගන්නේ කොහොමද කියලා හිතන්නකෝ. මේක වළක්වගන්න ක්‍රමයක් නැහැ. එකක් තමයි අපි නොදන්නවම ගෑස් ටිකේ පද්ධතිය ලීක් වෙලා යනවා. ඒක වළක්වගන්න විදියක් නැහැ. හරි. හැබැයි මෙතනදී මම යෝජනා කරන්නේ මේ අඩු ගෑස් ගහන්න යනවා කියන්නේ. මේ දැනදැනම තමයි අපි අඩු ගෑස් ගහන්න යන්නේ. මොකද්ද? ලීක් එකක් තියෙනවා. ඒක ලීක් එක හදන්න කියන එකනේ වගේ. ලීක් එක හදන්න ඕනේ. ඔව්. ඉතින් හදිසියට ගොඩක් අය පැලිබිලා තියෙනවා මේ අඩු ගෑස් ගහන එක. ඒතර මේකෙන් වෙන්නේ මොකද මේ ගෑස් ටික ආපහු එළියට යනවා. ඒතර මෙහෙම වුණා මෙහෙම එක වාහනයක් නෙමෙයි දවසේට කීයක් මේ වගේ කරනවද? ලෝකෙම. ඒතර වාහන කොච්චර තියෙනවද? ඇත්ත. ඒතර ලෝකේ කොච්චර පෘථිවිය විශාල වුණත් මේ ගෑස් ප්‍රමාණය වලින් අපිට බේරෙන්න බෑනේ. පැහැදිලි. දැනටත් බලන්න අපි එළියට බහින්න බැරි තරමට පරිසර උණුසුම් වෙලා. අපි දෙවෙනි ප්‍රශ්නෙට ගියොත් ඒකෙම තිබ්බේ. ඒකේ කියලා තියෙනවා මේ ෆෑන් එකකට වතුර දාලා. ඔව්. ඇත්තට මෙතනදි මට පැහැදිලි වෙන්නේ නැහැ මේගොල්ලෝ ෆෑන් එකකට නෙමෙයි වතුර ගහන්නේ. ගොඩක් වෙලාවට මම දැකලා දන්න විදිහට නම් කන්ඩෙන්සර් වතුර දාන්නේ. මොකද ෆෑන් එකෙන් අර කරන ක්‍රියාවලිය ඇති කරගන්න කන්ඩෙන්සර් වතුර ටිකක් ගහලා ඉක්මනින්ම මේ කන්ඩෙන්සරේ අර හීට් එක මුදාහැරීම සිදු කරගන්න. ආ. හැබැයි මේ වෙලාවේදී ෆෑන් එකකට වතුර වැටුනොත් ෆෑන් එක ඇතුළට වතුර ගියොත් එහෙම ගහන ප්‍රෙෂර් එකකට ෆෑන් එක ඇතුලේ මේ පද්ධතියට බ්‍රෂ් වලට හානියක් එහෙම නැත්නම් වයින්ඩින් එකට හානියක් වෙන්න පුළුවන්. ඒක නිසා ගොඩක් වෙලාවට කියන්නේ මේ කන්ඩෙන්සර්ලයි වතුර ගන්න. හරි. අපි අද දවසේ තියෙන Facebook වලට පොඩ්ඩක් යනවා. මේ හර්ෂණ වෙන මෙහෙම ප්‍රශ්නයක් අහනවා. නදීජ මේක සුට්ටක් මට පොඩ්ඩක් පැහැදිලි කරගන්නත් ඕනේ. පිටරට අවුරුදු ගාණක් හිටපු කෙනෙකුට එහෙ භාවිතා කරලා වාහනය බදු රහිතව ගෙන්නා ගැනීමට හැකියාවක් තිබෙනවද? ඒ කතාව ඇත්තද? ඉස්සර එහෙම නීතියක් තිබුණු බව එයා දන්නවා. ඒ වගේ අවස්ථාවක් ලබා ගන්න පුළුවන්ද කියන කතන්දරේ තමයි අහන්නේ. පිටරට අවුරුදු ගාණක් වැඩ කරාම සමහර අය ඒ ඉඳන් සල්ලි එවනවනේ. එහෙම සල්ලි එවුවාම මත් අහලා තියෙන කතාවක් යම් ප්‍රමාණයක් ලංකාවට එවුවාම මන් දන්නේ බදු රහිතවද කියලා ටැක්ස් ෆ්‍රී හම්බ වෙනවා කියන එහෙම තියෙනවා. එහෙම පුළුවන්. තත්ත්වයක් තිබෙනවා. හැබැයි ඔක පූර්ණ වශයෙන්ම තියෙනවයි කියන කාරණාව කියන්න පුළුවන් කමක් නැහැ. සම්පූර්ණයෙන්ම විදිහ ගන්න පුළුවන් කමක් තියෙනවා කියන කාරණය දන්නේ. මනෝජින්න අපිත් එක්ක සම්බන්ධ වෙලා සමා වෙන්න අපිට Facebook එකේ තියෙන තව ප්‍රශ්න කීපයකට ඒ අතරේ අපි යන්න බල හරි දැන් මනෝජ් ජහන වෙන මේ ප්‍රශ්නයක් අනතුරු ලක්විච්ච වාහනයක් අනතුරක් වූ බව සංගවාගෙන එම වාහනය අලුත් වැඩියා කොට විකිණීම නීතිමය වරදක්ද කියලා
එතනදී පැහැදිලිව කියන්න ඕන කාරණාව තමයි ගැනුම්කරු ප්‍රවේශම් වෙන්න ඕනේ කියන එක. අපි භාණ්ඩයක් මිලදී ගන්නකොට ඒ භාණ්ඩය මනා තත්ත්වෙන් තියනවාද කියන කාරණාව ගැන අපි සැලකිලිමත් වෙන්න ඕනේ. හැබැයි සංගවාගේ වරදවා දැක්වීම තුළ සංගවා තැබීම තුළ වෙනස් විදිහට يعني නීත්‍ය අනුකූල නොවන ආකාරයට කටයුතු කිරීම තුළ අපි අහිංසක පාර්ශවකයට යම් දෙයක් මිලදී අරගෙන තියෙනවා නම් අපිට වෙච්ච අලාභය කර ගැනීම සඳහා නඩු පැවරීමක් කරන්නට පුළුවන්. කෙසේ නමුත් ගැනුම්කරුට ප්‍රධාන වගකීමක් තියෙනවා තමන් ගන්න භාණ්ඩය පිළිබඳ පූර්ණ සලකී ලක් දක්වන්න ඒක නිසායි අපි කියන්නේ හැමදේම පරීක්ෂා කරලා බලලා ගන්න කියලා. එතකොට අපි ඒකට නීත්‍යානුකූලව පාවිච්චි කරන වචන කීපයක් තියෙනවා. සමහර විට වැරදීම වෙන්න පුළුවන්, අවනිදේශනයක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ වරදවා දැක්වීමක් වෙන්නට පුළුවන්. නීති විරෝධී විදිහට යම් කටයුතු කිරීමක් සිදු වෙන්න පුළුවන්. එවැනි තත්ත්වයන් මත සද්භාවි ගණුම් කරුවෙකුගේ තත්ත්වෙන් තීනවනම් ඔහුට අලාබිල්ලා නඩු පැවරීමේ හැකියාවක් තියෙනවා. තේජාන් අහලා දිනවා බ්‍රේක් එකකට යන කලින් මෙන්න මේ ප්‍රශ්නෙත් අහලා දෙන්න. මේ බඩි ලෝරි වල මේ කැනපි එක රෙජිස්ටර් කරගන්න ඕනේ කියන එක අහලා තියෙනවා. කැනපි එක කැනවි ගියා පිටිපස්සේ ගහනවනේ දැන් තට්ටු එන ලොරිය එන්නේ. ඒක වෙන සාමාන්‍ය අපි ගන්නෙ. ඊට පස්සේ ඒකට පොඩි ටෙන්ට් රෙද්දක් ගහලා ලොරියක් වගේ අර කළු පාටට ලස්සනට හදා ගන්නවා පිටිපස්සේ. ඉතින් ඒක ගැහුවට පස්සේ රෙජිස්ටර් කරගන්න ඕනේ කියලා. මොකද නීත්‍යානුකූලව නදීජ ප්‍රශ්නයක් තියෙනවනේ. යාවට පස්සේ ඔගේ ප්‍රමාණයක් තියෙනවා උඩට ගහලා ඒ ලොරිය හදා ගන්න පුළුවන්. යම් බඩු රෙජිස්ටර් කර. කැනපි එක වෙනම රෙජිස්ටර් කරගන්න ඕනේද? වෙනම දෙන්න ඕනේ නේ. රෙජිස්ටර් කරගන්න. මොකටද කියන්නේ මොඩිෆිකේෂන් එකක් කරනවා නම් අනිවාර්යයෙන්ම අවසරයක් ලබා ගන්න ඕනේ. ඒකේ සීමාවක් තියෙනවා සමහරවිට. ඔව්. ඒ ඒ සීමාවෙන් එහාට කැනපි උස නම් රෙජිස්ටර් කරන්න ඕනේ. රෙජිස්ටර් කරගන්න ඕනේ. ඒ සීමාව ඇතුළත එතකොට ඒ සීමාව කොච්චරද කියන එක බලන්න. ඉතින් අපි දන්නේ නැහැ ඔබ ඔබේ වාහනේ මොන සීමාවේද වාගේ කැනපි එක තියෙන්නේ කියලා. උස අනුව ඒක ඔයා තීරණය කරන්න ඕනේ රෙජිස්ටර් කරගන්න ඕන ප්‍රමාණය. නැත්නම් සාමාන්‍ය වාහනේ අපි දන්නවා ඉස්සරහ කොටසේ තියෙන උස ප්‍රමාණයත් එක්ක ගත්තොත් ඒක නිර්දේශයක් අයිතියක් තියෙනවා. අපි දන්නවා කැනපියක් ගහන එක්කනේ ඕන වෙලාවට ටිකක් උසට ඒක ගහ ගන්නවා. එතකොට ඒක අනිවාර්යයෙන්ම RMB එකට පෙන්නලා ඒක රෙජිස්ටර් කරගන්න වාට සිද්ධ වෙනවා. පොඩි බ්‍රේක් එකක් ගන්නවා. බ්‍රේකෙන් පස්සේ අපි ආයෙත් සම්බන්ධ වෙමු. රයිට් බ්‍රේකෙන් පස්සේ අපි සම්බන්ධ වෙනවා. ටිකක් අපි හැම වෙලේම ටිකක් අඩුවිනේ Facebook එකේ ප්‍රශ්න කීපයන යන්නේ. අද ටිකක් වැඩියෙන් අපි Facebook එකේ පැත්තට ගිහිල්ලා කතා කරන්න සුට්ටක් අපි බලාපොරොත්තු වෙනවා. ප්‍රශ්න කීපයකට යමු. නුවන් වෙන මෙහෙම ප්‍රශ්නයක් අහලා තිනවා. මේ දීප්ත මේ ප්‍රශ්නේ අපිට අහලා තින්නේ ඔටෝ ගිය වෙහිකල් වලට ඔටෝ ගිය ෆුවෙල් කියන්නේ ඔයිල් මාරු කරන්නේ ප්‍රමාණය හරියට චෙක් කරගන්නේ කොහොමද කියලා අහනවා. ෆුවෙල් ඒ වගේම චේන්ජ් කරන තියෙන ඉන්ටර්වල් මොනවද කියන එක අපි දැනගන්නේ කොහොමද කියන එකත් අහනවා. ඒක මේමය. වාහනේ මාදිලෙන් මාදිලියට ඒක වෙනස් වෙනවා. ඔයිල් වර්ගයත් වෙනස් වෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් එන්ජින් ඔයිල් වගේ නෙමේ ට්‍රාන්ස්මිෂන් ඔයිල් එක ගත්තහම ඒක තීරණය කරන්නේ මොකද දාන ඔයිල් එක කියලා ට්‍රාන්ස්මිෂන් එකේ වර්ගය මත. CVT ගිය බොක්ස් එකක්ද ට්‍රාන්ස්මිෂන් එකක්ද එහෙම නැත්නම් මැනුවල් ට්‍රාන්ස්මිෂන් එකක්ද ඉලෙක්ට්‍රොනිකලි කන්ට්‍රෝල් ට්‍රාන්ස්මිෂන් එකක්ද ඒ කියන්නේ හයිබ්‍රිඩ් ට්‍රාන්ස්ඇක්සල් එකක්ද ඔයි කියන කාරණා මත ඒක වෙනස් වෙනවා. ඉතින් එතෙන්දී අනිවාර්යෙන් නිෂ්පාදකයා මොකද්ද මාරු කළ යුතු ඔයිල් එක කියන එක සේවා අත්පොතේ නැත්නම් මේ ඕනර්ස් මැනුවල් එකේ දක්වලා තියෙන ඔයිල් එකේ වර්ගය වෙනස් වෙනවා. ඔයිල් ප්‍රමාණයත් ට්‍රාන්ස්මිෂන් එක අනුව වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් දැන් Nissan Leaf වගේ වාහනයක් ගත්තොත් ලීටර් 2යි යන්නේ. Honda මාදිලිය වාහනයක් ගත්තාම ඒත් ලීටර්ස් 2යි යන්නේ. නමුත් Toyota මාදිලියක් ගත්තම ලීටර් 4ක් විතර යනවා. ඒ කියන්නේ ඒ මාදිලිය මත වෙනස් වෙනවා. ඊළඟට ගත්තාම ඔයිල් දාන ඉන්ටර්වල් එකත් ඒ ට්‍රාන්ස්මිෂන් එක අණුව වෙනස් වෙනවා. සමහර ට්‍රාන්ස්මිෂන් තියෙනවා ලක්ෂයක් වෙනකන් ඔයිල් මාරු කරන්න අවශ්‍ය නැහැ. සමහර ඒවා තියෙනවා 20 දැන් 20000ට මාරු කරන. මැනුවල් ට්‍රාන්ස්මිෂන් එකක් නම් අපි 20 දැන් 20000 මාරු කරනවා. සමහර ඔටෝ ට්‍රාන්ස්මිෂන් 40 දැන් මාරු කරනවා. ඉතින් ඒක ඇත්තටම තීරණය වන්නේ වාහනය මාදිලිය මත සහ අර පොදුවේ අපිට කියන්න බෑ ඔයිල් ට්‍රාන්ස්මිෂන් ඔයිල් එක වාහන මාදිලිය මත වෙනස් වෙනවා. රයිට් හරි මෙන්න මේව ශසින් රහල තියෙන ප්‍රශ්නෙකට යනවා. ටිකක් දීර්ඝ ප්‍රශ්නයක් අහලා තින්නේ සමීර අයියේ බ්‍රේක් ඔයිල් චේන්ජ් කරන්න ඕන කාල සීමාවක් තියෙනවද? ඒක නුවන් ඔයා ඔළුවේ තියන්න. මොකද මගේම වාහනේ තියෙන යාළුවෙක් බ්‍රේක් ඔයිල් මාරු කරන්න ගියාම බ්‍රේක් ඔයිල් කල එකේ පොඩි වෙනසක් තිබ්බා. මගේ යාළුවාම එදා දවසේම එයාගේ වාහනේ බ්‍රේක් ඔයිල් චේන්ජ් කරගන්න එයාගේ බ්‍රේක් ඔයිල් ස්ලජ් වෙලා තිබුණා. වාහන දෙකම 2014 බ්‍රෑන්ඩ් නිව් කාස් දෙකක්. මගේ මයිලේජ් එක කිලෝමීටර් 15000යි. එතකොට මෙයාගේ කල එක විතරයි වෙනස් වෙලා තිබ්බේ කිලෝමීටර් 15000ගේ එක්කෙනාගේ. මගේ යාළුවාගේ මයිලේජ් එක කිලෝමීටර් 25000ක් වෙලා තියෙනවා.
ඊට පස්සේ ලංකාවේ දේශගුණය මේකට බලපෑමක් තියෙනවාද මේ ගැන කවුරුත් වැඩි ફોකස් කරන්නේ නැහැ ඔටෝවිෂන් බලන අයට දැනුවත් වෙන්න මේක පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න කියලා තියෙනවා මයිලේජ් එකේ වෙනසක් තියෙනවා 2017 අපේ දෙකම වාහනයක තියෙන පවර් ට්‍රේන් එකට අදාළ එන්ජින් එක වෙන්න පුළුවන් සස්පෙන්ෂන් මොකක් හරි සස්පෙන්ෂන් වල පද්ධතියේ තියෙන හයිඩ්‍රොලික් වලින් වැඩ කරන කම්පෝනන්ට් එකක් වෙන්න පුළුවන් බ්‍රේක් සිස්ටම් එකේ වෙන්න පුළුවන් ඒක ක්‍රියාත්මක වෙන්නේ ෆ්ලූයිඩ් වලින් නම් නැත්නම් ඔයිල් එකකින් නම් අනිවාර්යයෙන්ම ඒ දේවල් වල යම් කිසි නිශ්චිත කාල සීමාවක් ආයු කාලයක් තියෙනවා ඉතින් බ්‍රේක් ඔයිල් වලට ගත්තහම සාමාන්‍යයෙන් බ්‍රේක් ඔයිල් එකක් අපි කියනවා අර පරිසර තත්ත්වයේ මත වෙනස් වුණත් ධාවනය වන තත්ත්වයේ මත වාතයේ තියෙන ආර්ද්‍රතාවයේ මත අපි වාහනේ යූසේජ් එක මත ඒක වෙනස් වුණත් පොදුවේ ගත් කල කියනවා සාමාන්‍යයෙන් කිලෝමීටර් 50,000කදී බ්‍රේක් ඔයිල් සම්පූර්ණයෙන්ම අයින් කරලා මාරු කරන්න කියලා. නැවත බ්‍රේක් ඔයිල් නැවත පුරවන්න කියලා කියනවා කිලෝමීටර් 50,000ක් වාහනේ ධාවනය කරලා තියෙනවා නැත්නම් වසර දෙකහමාරක් ධාවනය කරලා තියෙනවා. පොදු ලෙස ගත්තොත්. එතකොට වර්ණයේ වෙනස් වීම කියන එක වෙනවා. මොකද හේතුව තමයි බ්‍රේක් ඔයිල් වලින් වාහනේ රෝධක පද්ධතිය ක්‍රියාත්මක වෙන නිසා මේ බ්‍රේක් ඔයිල් අධික පීඩනයකට ලක් වෙනවා. සහ තාපයකට ලක් වෙන මේ පීඩනය නිසා හොඳට හීට් එකකට ලක් වෙනවා. මේ නිසා බ්‍රේක් ඔයිල් වල ජල වාෂ්ප ඇතිවීමේ සම්භාවිතාව වැඩි. ඒක වාතයේ තියෙන ආර්ද්‍රතාවය නිසා යම් ජල වාෂ්ප ප්‍රමාණයක් කාලයත් එක්ක යනකොට බ්‍රේක් ඔයිල් පරණ වෙන්න ප්‍රාරම්භ ඇති වෙන්න පුළුවන්. ඒක බ්‍රේක් පද්ධතියේ ක්‍රියාකාරීත්වයට හානිදායකයි. බ්‍රේක් ඔයිල් වල තියෙන අර බ්‍රේක් ඔයිල් ජලනාංකේ පවත්වා ගැනීමට අසුරුතාවයක් තියෙනවා. ඒක නිසා බ්‍රේක් ඔයිල් වල පාට වෙනස් වෙන එක හරි. හරි. ඒක නිසා සාමාන්‍ය කිලෝමීටර් 50,000 දී මාරු ගන්නවා. සාමාන්‍යයෙන් සර්විස් එකකට ගියාට පස්සේ බ්‍රේක් ඔයිල් වල තියෙන කලර් එක හොඳට පේන්නනේ ටැංක් එක තියෙන්නේ. ඔව්. ඒ කලර් එක හොඳට පැහැදිලි වෙන්න තියෙන්නේ. ඒ කලර් එක වෙනස් වෙනවා නම් ඒක ගැන අවධානය යොමු කරන්න බ්‍රේක් ඔයිල් එක චේන්ජ් කරන්න. වාහනයක් ට්‍රාන්ස්ෆර් කරනකොට සමීර අපි ඕපන් අපි පවරූම් ලේඛන පාවිච්චි කරනවා. එතනදි විශේෂයෙන්ම මෝටර් ප්‍රවාහන පනතේ 11 වගන්ති තුලත් පැහැදිලිව දක්වා තිබුණා නියමිත ආකෘති පත්‍රයන් යටතේ ට්‍රාන්ස් එක කරන්නට ඕනේ කියලා. එතකොට මේ ට්‍රාන්ස්ෆර් පේපර්ස් MTA 6 සහ MTA 8 කියන ආකෘති පත්‍රයක් තියෙන්නේ. එතකොට ඒ යටතේ විශේෂයෙන්ම අන්තර්ගත වෙන ප්‍රධාන කරුණු කීපයක් තියෙනවා. ඒ තමයි පවරූම් කරුගේ නම පවරුම් කරුගේ ලිපින එතකොට පවරුම කරන්නේ කවදාද කියන එක පවරුම් කරුගේ අක්ෂර. ඒ වගේම පවරුම් ලාභියා කවුද? පවරුම් ලාභියාගේ ලිපිනේ මොකද්ද? ඒ වගේම පවරුම් ලාභියාත් ඒ දේ බාරගත්ත බවට දින සහ අත්සන් යොදා තියෙනවා. එතකොට මේ තත්ත්වයන් අවශ්‍ය වෙන්නේ මෝටර් වාහන පනතේ 12 වගන්තිය තුළ පැහැදිලිව දක්වනවා පවරුම් කරු විසින් පවරීමක් කිරීමෙන් අනතුරුව ඒ සම්බන්ධව මෝටර් ප්‍රවාහන කොමසාරිස්වරයාට දැනුම් දීමක් කරන්නට ඕනේ. ඒ වගේම තමයි නව හිමිකරු විසින් තමන් වාහනය මිලදී ගත්ත ඒ වගේම තමන්ගේ මෙමට වාහනේ ලියාපදිංචි කළ යුතුයි කියන කාරණාවත් පැවරීමෙන් පස්සේ දින 14ක් ඇතුළත තුළ දැන්වීම දීමක් කරන්නට ඕනේ ලියාපදිංචි කරගත යුතුයි. එතකොට ඔය කියන කාරණා නිසි ලෙස සම්පූර්ණ කරන්නේ නැතුව වාහන පැවරුම් කරනවා නම් අන්න ඒවට තමයි අපි කියන්නේ ඕපන් පේපර්ස් යටතේ වාහන ට්‍රාන්ස්ෆර් කරනවායි කියලා. එතකොට බොහෝ වෙලාවට පැවරුම් කරුගේ නම සහ ලිපිනේ අන්තර්ගත වෙනවා, ඔහුගේ අත්සන අන්තර්ගත වෙනවා. නමුත් එකී පැවරීම සිදු කරන දිනේ අන්තර්ගත වෙන පැවරුම් ලාභියාගේ විස්තර අන්තර්ගත වෙන්නේ නැහැ. ඒතර මේවා අසම්පූර්ණ කඩදාසි, එහෙම නැත්නම් විවෘත කඩදාසි ලෙස තමයි දකින්නට පුළුවන් ඉන්නේ. නමුත් මෝටර් ප්‍රවාහන පනත යටතේ මෙම කාරණාවන් නීත්‍යානුකූල කාරණාවන් නෙමෙයි. මොකද හේතුව පැහැදිලිව ප්‍රතිපාදන දක්වලා තිබෙනවා පැවරුම් කරුට සහ පැවරුම් ලාභියාට වාහනය ට්‍රාන්ස්ෆර් කරාට පස්සේ අදාළ ලේකන මෝටර් රථ ප්‍රවාහන කොමසාරිස් කාර්යාලය වෙත ඉදිරිපත් කරන්න කියලා. ඉතින් ඕක තමයි වෙනස. අසම්පූර්ණව තියෙනවා නම් තමයි අපි ඕපන් පේපර්ස් යටතේ ට්‍රාන්ස්ෆර් කරනවා කියලා කියන්නේ පැවරුම් ලේකන තමයි ඔය தත්ත්වයට පත් වෙන්න යන්නේ. හරි රවිඳු මේක හැමදාම ඔටෝවිෂන් ප්‍රෝග්‍රෑම් එක බලනවා කියන දේ තේනවා. සමීර කියලා තියෙනවා හොඳ ප්‍රෝග්‍රෑම් එක පට්ට ප්‍රෝග්‍රෑම් එක කියලා. අවුඩි හිස්ට්‍රි එක ගැන පොඩ්ඩක් කියලා දෙන්න කියලා දිනවා. හරි මං ඉස්සරහ දවසේ අවුඩි වාහනයක් ආව දවසම කියලා දෙන්නම්. ගොඩක් දේවල් මං කියලා දීලා තියෙනවා. මං ඉස්සරහ දවසක කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. තවත් ප්‍රශ්න ගණනාවක් තියෙනවා. අපි ඒව ඉදිරිපත් කරන්න. අදරම අද අපිට මේ කායක ලබා දුන්නේ නිමල් රඹුක්වැල්ල මහත්මයා. ගොඩක් ස්තුතිවන්ත වෙනවා ශ්‍රී ලංකන් එයාලයින් කපිතාන්වරයෙක්. එතුමාගේ තමයි මේ වාහනේ. ඉතින් එයාට ගොඩක් ස්තුති අපිට මේ වාහනේ ලබා දීපු එක ගැන. තව වාහන තියෙනවා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා අපිට ලබා දෙයි කියලා. මේ වගේ පෙන්නලා අපිට ඒ ගැන කතා කරලා ඕගොල්ලන්ට දැනුම ලබා දෙන්න එහෙම වුණත් අපිට පුළුවන් වෙනවා. වාහනයක් දැක්කම තමයි අපිටත් ඉතින් ආස හිතෙන්නේ, කැමැත්ත හිතෙන්නේ හිස්ට්‍රි එක බලලා ඒ ගැන කතා කරන්න. පොඩි බ්‍රේක් එකක් ගන්නවා. බ්‍රේකින් පස්සේ අපි සම්බන්ධ වෙමු.
ප්‍රේකෙන් පස්සේ අපි සම්බන්ධ වෙනවා තවත් අපි ගිහිල්ලා අපේ තියෙන ප්‍රශ්න කීපයකට අපි යොමු වෙලා කතා කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ නදීජා මේ නුවන් දේශප්‍රිය Facebook එකේ දාලා තිනවා ඉන්ටර්නැෂනල් ඩ්‍රයිවිං ලයිසන් එකක් එක ගැන පොඩ්ඩක් පැහැදිලි කරන්න කියලා ඒකම කියන්නේ ඒ කියන්නේ පැහැදිලි කියන්නේ ගන්න කොහොමද කියන එකත් කියවනම් හරියට ඔව් ඉන්ටර්නැෂනල් ඩ්‍රයිවිං ලයිසන් එක කියලා කියන්නේ අතරම මෝටර් ප්‍රවාහන පනත 122 අයන්න වගන්ති යටතේ තමයි අපිට ඉන්ටර්නැෂනල් ඩ්‍රයිවිං ලයිසන් එකක් ගන්න පුළුවන් වෙන්නේ එහෙම ගන්න නම් අනිවාර්යෙන් ඔබට මෙහි සාමාන්‍ය ඍදුරු බලපත්‍රයක් තිබෙන්නට ඕනේ ඔබ සාමාන්‍ය ශ්‍රී ලංකාවේ පදිංචි තැනක් එක්ක බවට පත් වෙන්නට ඕනේ හැබැයි ගන්න පුළුවන් රටවල් වෙන්නේ ඇත්තටම 1968 නොවැම්බර් මාසේ 8 වෙනිදා රථවාහන ගමනාගමනට අදාළ වියන්නා සම්මුතිය සංකරපු රාජ්‍යයන් අතර තමයි මේ ඩ්‍රයිවිං ලයිසන් එක වළංගු වෙන්නේ. එහෙම ගන්න නම් ඒ සම්බන්ධව ලිඛිත ඉල්ලීමක් කරන්නට ඕනේ. ඒ වගේම අයබාරයක් තිබෙනවා ගෙවන්න ඒක ගෙවන්නට ඕනේ. මේ ඉල්ලීම සාමාන්‍යයෙන් අදාළ සංගමයේ මතක තමයි කරන්නට ඕනේ. ලංකාවේ නම් ශ්‍රී ලංකා ඔටෝමොබයිල් සංගමයේ තමයි මේ අනුව ක්‍රියාත්මක වෙන්නේ. ඒ ඉල්ලීම සිදු කරාට පස්සේ මෝටර් රථ ප්‍රවාහන කොමසාරිස් කාර්යාලය වෙත මේ ඉල්ලීම යොමු කිරීමක් කරනවා. ඒ යොමු කරාට පස්සේ අදාළ තැනැත්තට මෙම ජාත්‍යන්තර රියදුරු බලපත්‍රයක් ලබා දීම යෝග්‍ය වනවද කියන කාරණා පිළිබඳව සැලකිලිමත් වෙනවා. එසේ සැලකිලිමත් වීමෙන් අනතුරුව ඒ සම්බන්ධව සෑහීමකට පත් වෙනවා නම් කොමසාරිස්වරයා විසින් ඔහුට ඉන්ටර්නැෂනල් ඩ්‍රයිවිං ලයිසන් එකක් ලබා ගන්නට පුළුවන්. හැබැයි මේකට කාල සීමාවක් තිබෙනවා. මේක අවුරුද්දකට බලපෑත්වෙන ආකාරයට තමයි ලබා දෙන්නේ. හරි. සමිඳු අහලා තිනවා මෙන්න මේම ප්‍රශ්නය නුවන් මේකට උත්තරයක් දෙන්න හොඳ ප්‍රශ්නයක්. KERS 1 සහ MGUKH වල වෙනස මොකක්ද කියලා අහනවා. KERS කියලා කියන්නේ කයිනටික් එනර්ජි රිකවරි සිස්ටම් කියන එක. හරි. ඒ කියන්නේ ගොඩක් අලුත් වාහනවල තියෙන දෙයක් තමයි මේ චාලක ශක්තිය වාහනේ ධාවනය කරන අවස්ථාවේ තියෙන චාලක ශක්තිය බ්‍රේකින් සහ ඩීසලරේෂන් අවස්ථාවල බ්‍රේක් කරනකොට අපි අවශ්‍ය නැන්නේ බලය. ඔව්. ඒක ඩීසලරේෂන් වලදීත් අපි ඇක්සලරේටර් කකුලකින් ඇක්සලරේටරෙන් කකුල අරගෙන තියෙනවා බ්‍රේක් එකට. ඒතර මේ අවස්ථාවවලදී මේ ඇතිවන චාලක ශක්තිය නැවත ප්‍රයෝජන ගන්න මොකද්ද පාවිච්චි කරලා තියෙන ක්‍රමවේද? ඒ ක්‍රමවේද අපි කියනවා KERS සිස්ටම් එක. කයිනටික් එනර්ජි රිකවරි සිස්ටම් කියලා. ඒතර එයින් එක ක්‍රමවේදයක් තමයි MGU කියලා කියන්නේ මෝටර් ජෙනරේටර් යුනිට් කියන එක. ඒ ඔය කන්සෙප්ට් එක MGU K සහ H කියලා නම් කරලා පාවිච්චි කරන්නේ ෆෝමියුලා කාස් වල. හරි. මොකද ෆෝමියුලා කාස් වලට ඉන්ස්ටන්ට් බලයක් අවශ්‍යනේ. ඒගොල්ල බලන හැමතිස්සෙම අඩු ඉන්ධන ප්‍රමාණයක් අරගෙන වැඩිපුර බලයක් ලබා ගන්න. හරි. ඉතින් අලුත් ෆෝමියුලා කාස් වලට පාවිච්චි කරනවා මෝටර් ජෙනරේටර්ස්. ඒ කියන්නේ අර වගේ අවස්ථාවලදී ඒ භ්‍රමණ චලිතය නැත්නම් චාලක ශක්තිය මගින් මෝටර් එකක් ජෙනරේටරයක් ලෙස ක්‍රියාත්මක කරලා ඒකේ විදුලියෙන් නැවත මෝටර් එකක් බූස්ට් කරලා වාහනේ බූස්ට් එක පවර් එක වැඩි කර ගන්න. ඉතින් මේකෙදී පාවිච්චි කරන දෙකක් තියෙනවා. එකක් තමයි ෆෝමියුලා කාර්යයේ තියෙන එන්ජින් එකේ ක්‍රෑන්ක් ෂාෆ්ට් එකට හා සමාන්තරව සම්බන්ධ වෙලා තියෙන මෝටර එකක MGU-H කියලා කියනවා. ටර්බෝ එකට පාවිච්චි කරනවා තව වෙනම මෝටර එකක්. මේකට අපි කියනවා MGU-K කියලා කියනවා. ඉතින් මේ දෙකම පාවිච්චි කරලා තමයි මේ එනර්ජි රිකවරි ඇක්ෂන් එක ක්‍රියාත්මක කරන්නේ. ඉතින් KERS කියන්නේ කන්සෙප්ට් එකක්. ඒකේ ෆෝමියුලා කාස්වලට පාවිච්චි කරන එකක් තමයි MGU-K සහ H කියලා කියන්නේ. දුමින්ද ඔයාලට මේ පැත්තට අපි ඉන්වයිට් කරනවා එන්න අපි කා මොඩිෆිකේෂන් සෙග්මන්ට් එකට යන්න SUV vehicle එකක් අද ගෙනල්ලා තියෙන්නේ මොඩිෆයි කරලා තියෙන්නේ අපි ඒක ගැන කතා කරන්න ඕනේ මේ දවස්වල සෑහෙන ගලන් ඉතින් මේවා අන්නේ දැක්කම පුදුම ආසයි හිතෙනවා දකින්නත් නැහැ කෝටි ගණන් වලට වාහන ගණන් ගිහිල්ලා තියෙන්නේ අසාමාන්‍ය ගානකද දැන් කීයකට විතරද යනවද දැන් මේ වාහනේනේ හිතා ගන්න බෑ හිතන ගණන් කියන්නේ මේ දවස්වලනේ ඔය සෑහෙන වෙනස් වෙලා දිනන ගණන්නේ හිතා ගන්න බෑ කණ්ඩ බොන්න දීලා හදලා වගේ ගණන් තියෙන්නේ ඒක නිසා මේ දවස්වල වාහන අත්‍යවශ්‍යතාවයක් නැත්තම් අනිවාර්යෙන් ගන්න නම් එපු යන්න එපා වාහනයක් ඒ මොකද ඉවසලා බලන් ඉන්න අසාමාන්‍ය නොවැටිනා ගණන් වලට වාහන වල මිල ගණන් ගිහිල්ලා තියෙන්නේ හරි දෙමින්ද මොකද ඔයාගෙන් මට අහන්න බෑ කෙලින්ම වාහනේ දැක්ක ගමන් මට හිතෙන මොඩල් එක මට කියන්න බෑනේ වානේ ඔරිජිනල් මොඩල් එක සම්පූර්ණයෙන් වෙනස් ඇති. නෝ. සමීර පොඩ කියන්න බෑ අවුරුදු මොන වගේද කියලා. මේකද? 2002 වගේ. මෙච්චර පරණ නෑ. 2012 13 2013 වගේ. 13. ඔව්. හරි. 2010 ඉඳන් සමීර මේ මොඩල් එක එකම ඩිසයින් එකමයි ආවේ. ෂේප් එක. ෂේප් එක. හැබැයි ඒකට 2020 වෙනකන් අප්ග්‍රේඩේෂන් දැන්ට කරන්න පුළුවන්. ෆේස් ලිෆ්ට් එකක් හැම වෙලෙම වෙනස් වෙලා ආවා. ඒකත් ඒ දේ තමයි තියෙන්නේ. රයිට්. එක ප්ලැට්ෆෝම් එකේම එකම ආවහම චෙසී එක සමාන වුණාම ගොඩක් දේවල් අපිට අප්ග්‍රේඩ් කරගන්න පුළුවන් කමක් තියෙනවා රයිට් අපි ඒ දෙත් එක්ක අපිට බැලූ බැල්මට එතකොට මේ මොඩිෆිකේෂන් එකෙන් කිසිම ප්‍රශ්නයක් නැහැ 2012 13 ඒ රේන්ජ් එකේ ඉඳන්
2020 වෙනකන් උගලන්ට අවුරුද්දෙන් අවුරුද්දට මේ මොඩිෆිකේෂන් එක කරලා හැමදාම ඔන්න ෂා මහත්ය අලුත් වාහනයක් අරගෙන කියන දේ විදිහට ජීවත් වෙන්න පුළුවන්. මම ඒකට කැමතියි. ඔව් ලංකාවේ තමයි මේ සමීර මේ නම්බර් එක එකම විදිහට දින්නේ. සාමාන්‍ය උදාහරණයකට ඔස්ට්‍රේලියාව වගේ රටක ගත්තොත් එහෙම අපිට පුළුවන් අරන් ගිහිල්ලා මේ නම්බර් එකේ පානම් අලුත් නම්බර් එකක් ගන්න ආවා. තමන්ගේ නම ඕන නම නමට ගන්නත් පුළුවන්. ශ්‍රී ලංකාවෙත් මම හිතන්නේ ඉදිරියේදී එහෙම වෙයි කියලා මම හිතනවා. එහෙම වෙන්න ඕනේ. තමන්ගේ නමට නම රෙජිස්ටර් කරගන්න පුළුවන් ඒ නේම් එකෙන් අපිට පුළුවන් වාහනේ. රයිට්. වෙයිකල් එකේ මොඩිෆිකේෂන් එකද? මම කො සමීර අර 2010 ඉඳන් 2020 වෙනකම්ම මේ ජීප් එකේ ස්ට්‍රක්චර් එක සම්පූර්ණයෙන්ම එකයි. එකයි. වෙනස් වෙන්නේ නැහැ. ඉතින් අපිට තමන්ගේ රුචිකත්වය අනුව ඕන විදිහට මේක වෙනස් කර ගන්න පුළුවන් මේ මේ ඩිසයින් එක සම්පූර්ණයෙන්ම වෙනස් විදිහට ගන්න පුළුවන් මේ ජීප් එකේ බොනට් එක ෂෙල් එක හෙඩ් ලයිට් එතකොට ෆ්‍රන්ට් බෆර් එක ෆ්‍රන්ට් බොඩි කිට් එක මේ හැම කොටසක්ම සම්පූර්ණයෙන්ම වෙනස් කරලා තියෙන්නේ බෝල්ට් ඔන් ඕන විදිහට වෙනස් කර ගන්න පුළුවන් ස්ට්‍රේට් ෆිට් කරන්න පුළුවන් ස්ට්‍රේට් ෆිට් සම්පූර්ණයෙන්ම හරි හරි මට දුමින්ද එහෙමනම් දැන් පොඩ්ඩක් ඔයා 2013 මේ මොඩල් එකත් අපිට පොඩ්ඩක් අදහස දෙන ගාම මේ මොඩිෆිකේෂන් එක වෙලා තියෙන එක පොඩ්ඩක් පැහැදිලි කරලා මට දෙන්න. ඔව් සමීර දැන් බොනට් එකේ පොසිෂන්ස් එහෙම ඔක්කොම සම්පූර්ණයෙන්ම ඔරිජිනල් එන මවුන්ටින් පොයින්ට්ස් වලටම තමයි මවුන්ට් වෙන්නේ. හරි. අර එකම දේ තමයි මේ වගේ කන්වර්ෂන් එකක් කරගන්නකොට අර දැන් මේ වගේ වාහනයක් අර ෆිනිෂින් එක ඉතාමත්ම වැදගත් වෙනවා. අනිවාර්යයෙන්. සාමාන්‍ය හුඟක් වෙලාවට අර සමහරක් අය කියන්නේ අර ඒක තේරුමක් නැතුව වැඩේ කරනවා ඒකට අර සාමාන්‍යයෙන් ෆිනිෂින් එක නැති වුණොත් එහෙම පොඩි ප්‍රශ්නයක් වෙනවා මේ වගේ වාහන එතකොට ඔරිජිනල් මේ වාහනේ හිතන්නේ ඒක නිකන් අර විදියට පේන්නේ නැහැ පේනවා ඇක්සිඩන්ට් එකක් වෙලා දිගහැරලා වගේ ඒ වගේ රිපෙයර් කරපු ගතියක් තමයිදී රයිට් ඕකේ ඉතින් මේකේ බොනට් එක ඔව් බොනට් එක සාමාන්‍යයෙන් අඟල් 8ක විතර ප්‍රමාණයක් දික් වෙනවා මේ බොනට් එක හයි කරාම හා හා සාමාන්‍යයෙන් අපි ස්ටෑන්ඩඩ් බොනට් එක සාමාන්‍යයෙන් මේ හරින් වගේ ඉවර වෙන්නේ ඒකට වෙනම ඔරිජිනලිම අපිට හයි කරන්න පුළුවන් පොයින්ට්ස් බ්‍රැකට්ස් ඔක්කොම සම්පූර්ණ වෙනවා හරි අපි ඉදිරියේදී සමීර එක හයි කරන්න කොහොමද එතකොට හරි මට තියෙන ප්‍රශ්නේ ඔයා කිව්ව විදිහට සාමාන්‍යයෙන් අඟල් 6ක් විතර වගේ ප්‍රමාණයක් දික් වෙනවා බොනට් එක එතකොට වාහනේ ඉස්සරහා තියෙන ප්‍රමාණයක වාහනේ දිගේ වෙනසක් වෙන්නේ වෙනවද පොඩි වෙනසක් වෙනවා වෙනවා ඒක වෙන්නේ ඉස්සරහා ආයන ෂෙල් එකත් එක්ක ෆිට් කරන දේවල් එක්කද ඒක ඉස්සරහට එන්නේ දැන් බොනට් එකේ පොසිෂන්ස් එක වුණාට හරි අර වාහනේ සම්පූර්ණම ඒරෝඩයිනමික් ෂේප්ස් ඔක්කොම වෙනස් වුණාම මේ වාහනේ ඉස්සරහා කොටස පොඩ්ඩක් දික් වෙලා තියෙනවා ඉස්සරහට එනවා ඔව් ආ ඒ ප්‍රමාණයෙන් අපිට බොනට් එක ගන්න පුළුවන් හරි බොනට් එකේ හරි බොනට් එකේ උඩ එතකොට සම්පූර්ණ මේ 2013 වෙනකොට ෆ්ලැට් සර්ෆස් එකක්ද තියෙන්නේ ෆ්ලැට් තියෙන්නේ සම්පූර්ණයෙන්ම ෆ්ලැට් තියෙන්නේ දැන් 2020 කියන්නේ 2019 න් පස්සේ 18 න් පස්සේ වගේ මේ බොනට් ෂේප් එක තමයි ආවේ ගුඩ් හැබැයි ප්‍රයිස් එක ගත්තොත් එහෙම ලොකු වෙනසක් වෙනවා වාහනේ එක බැලුවම ලොකු වෙනසක් වෙනවා නමුත් මේක ඉතාමත්ම අඩු මුදලකට කරගන්න පුළුවන්. එතකොට බොනට් එක සම්පූර්ණයෙන්ම මාරු වෙනකොට ෆෙන්ඩර්ස් දෙක සම්පූර්ණයෙන්ම මාරු වෙනවා. පැහැදිලි. එතකොට ෆෙන්ඩර්ස් දෙකට හෙඩ් ලයිට්ස්. එතකොට හෙඩ් ලයිට් මේ ක්‍රෝම් ගානිෂ්. හරි. ඒ වගේම ෂෙල් එක. හරි. ඊළඟට ෆ්‍රන්ට් බෆර් එක. හරි. එතකොට හෙඩ් ලයිට් එතකොට ෆ්‍රන්ට් බෆර් එකේ යට කොටසත් සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. කියන්නේ බොඩි කිට් එක අලුත් බොඩි කිට් එක අපි ෆික්ස් කරනවා. හරි. එතකොට හෙඩ් ලයිට් වෝෂර්ස් සෙන්සර්ස් ඒ තියෙනේ ඔක්කොම ඔරිජිනල් වාහනේට ඔරිජිනල් ෆැක්ටරියෙන් එන ටික. හරි. අපිට මේකට හයි කරගන්න පුළුවන්. හා හා. ඒවා එතකොට මේකේ තව දෙයක් තියෙනවා සමීර මේකේ මේ ජීප් එකේ හෙඩ් ලයිට් ඔටෝ ෆෝකසින් තියෙනවා. ඔව්. ඉතින් මේ ඔටෝ ෆෝකස් ෆන්ක්ෂන් උත් අපි මේ හෙඩ් ලයිට් එකට දීලා තිනවා. ආ හා. සම්පූර්ණයෙන් නැත්නම් අපිට වෝනින් ලයිට්ස් ඔන් වෙනවා මේ ඔටෝ ෆෝකස් නැති වුණොත් සිස්ටම් එකේ. ඒ කියන්නේ ඒ ලයිට් එකත් එක්කම අපිට මේ ෆන්ක්ෂන් එක කරගන්න පුළුවන්. දැන් අපි කිව්ව උදාහරණයක් 2010 වගේ ජීප් වල අපිට ඔටෝ ફોකස් නැහැ. හැබැයි ඔටෝ ફોකස් දැන් ඉන විදිහට අපිට දා ගන්න පුළුවන්. ආ ගුඩ්. ඒක හොඳ දෙයක්. වීල් එක වෙනස් වෙනවද? වීල් එක දැනට තාම මේ වාහනේට ආපු වීල් එකමයි. සයිඩ් ස්ටෙප් දෙක පොඩි වෙනසක් තියෙනවා සමීර වාර දොර ඇරියොත් පේනයි මේකේ මේ. හරිනකොට ඔව් ඉලෙක්ට්‍රික් සයිඩ් ස්ටෙප්ස් තමයි අපි සවි කරලා දෙන්නේ. ඒක දැන් අලුතෙන්ම එක කරගත්තු පොත. 2012-13 වලදී තිබුණා දේස ෆන්ක්ෂන්. 2010 එකේ ඉඳන් 13 එතකොට 15 තමයි පටන් ගත්තේ මේ ඉලෙක්ට්‍රික් සයිඩ් ස්ටෙප්. හැබැයි අපි පරණ ජිප්ස් වලට වේලාසිනින් ගෙනල්ලා මම මිට කලින් පෙන්වලා දිනවා. ආ ඔකේ ගුඩ්. හරි. එහෙම ආවහම ස්ටෝ පැනල්ස් උත් එක්ක වීල් එක වීල් එකෙත් වෙනසක් නැහැ. අපි පිටිපස්සට ඇවිල්ලා බලුවාම වෙනසක් සම්පූර්ණ වෙනසක් තියෙනවා සමීර. හා හා. අපි ඔව් දැක්කා මේ ටේල් ලයිට් එක සම්පූර්ණයෙන්ම වෙනස් මේ 2018-20 එන ටේල් ලයිට් එක තමයි දැන් මේ අපි මේකට හයි කරලා තියෙන්නේ මේකේ සම්පූර්ණයෙන්ම නිකන් නෝමල් හෙඩ් ලයිට් එක තමයි අපි දකින්න ලැබුණේ 2010 වගේ පාට දෙකකින් එන ඒ වගේම බෆර් එක ඒ වගේම බෆර් එකේ බොඩි කිට් එක
අර සෙන්සර්ස් ඔක්කොම අපි අර ඔරිජිනල් එන සෙන්සර්ස් මත තමයි පාවිච්චි කරලා තියෙන්නේ. හරි. රිවර්ස් සෙන්සර්ස් ඒ වගේම මේ ඩෝ එකේ සෙන්ටර් පීස් එක. අපි තියෙන දොරටම මේ කොටස හයි කරලා දින. හැබැයි එතකොට අපිට පොඩි ප්‍රශ්නයක් වෙනවා මේකේ පරණ දොරේ මේ ක්‍රෝම් ගානිෂ් එක ටිකක් දිගයි. ආ. එතකොට අපිට අර එන හිල් ටික පොඩ්ඩක් වහ ගන්න වෙනවා මේ මේ පැත්තේ තියෙන ඒ ටික ටිකෙන් ඔරිජිනල් විදිහටම ක්ලෝස් කර ගන්න වෙනවා. ආ. ඒ වගේම මේ නම්බර් ප්ලේට් හෝල්ඩර්ස් ඒ වගේම පිටිපස්ස බෆර් එකේ සම්පූර්ණ සත් තියෙන බොඩි කිට්ටත් එක්කම. බොඩි කිට්ටත් එක්ක සෙන්සර්ස් ඔරිජිනල් ලේ ආපු පාකින් සෙන්සර්ස් අපි මේකටම සවි කරගෙන තියෙනවා. සවි කරගෙන අරගෙන තියෙනවා කියලා. ඒ ඇතුළේ ඉන්ටීරිය පැත්තෙන් වෙනසක් වෙන්න. ඉන්ටීරිය දැනට මේකේ මුකුත් වෙනස් කරලා නැහැ සමහර ආපු ඔරිජිනල් ඉන්ටීරිය තමයි තියෙන්නේ. ආ. මොකද අලුත් එකේ පරණ එකේ ලොකු වෙනසක් නැහැ ඉන්ටීරිය එකේ. අහහ. ඒක උඩ ට්‍රැක් දෙක උඩ හුඩ් රේලිංගස් දෙක සාමාන්‍යයෙන් 150 ප්‍රාඩෝ එකට ඔරිජිනල්ලි ෆැක්ටරි එනවා. එන එක. ඔව්. රයිට්. ගුඩ්. ඉතින් උගලන් බලන්න 150 ප්‍රාඩෝ එකක් 2013 වර්ෂයේ නිෂ්පාදනය කරපු එක කොහොමද අපි ඒක 2020 මොඩල් එකට අප්ග්‍රේඩ් කරගන්නේ කියන දේ තමයි තියෙන්නේ. පාරේ එතකොට යන විදියට බැලු බැලමට කවමදාක ඕගොල්ලන්ට නම්බර් එකේ අපි කිව්වා වගේ නම්බර් එකෙන් ඇරෙන්න මේ වාහනේ හොයන්න පුළුවන් කමක් හම්බු වෙන්නේ නැහැ. දැක්ක ගමන් ඇහැට යන්නේ 2020 බ්‍රෑන්ඩ් එකේ වාහනයක් කියන විදියටමයි. Thank you very much. ඉතින්ද ඒ ගැන කතා කරාට අපි ඔහොම ආපහු අනිත් පැත්තට ගිහිල්ලා අපේ Facebook එකේ පැත්තටත් ගිහින් පොඩ්ඩක් තියෙන වාහන ගැන Facebook එකේ තියෙන ඉග්‍රාන් ඇත්තටම හර්ෂන් අහලා කියලා තියෙන දෙයක් තමයි යාගේ Ford Mustang එක තමයි යාගේ Dream car එක කියලා තියෙනවා. අපි ඇත්තටම Ford Mustang එකක් පෙන්නලා තිනවා වාහනයක්. අපි ඉස්සර දවසේ ගොඩක් කාලෙකින් පෙන්නුවේ නැහැ. අපි හිතනවා ආයෙ දවසක ගෙනල්ලා ඔයාලට පෙන්නලා ඒ ගැන විස්තර ටිකක් ෆුඩ් මස්ටැංක් ඇමරිකන් කාය එක ගැන විස්තර ටිකක් කියලා දෙන්න. පොඩි බ්‍රේක් එකක් ගන්නවා. බ්‍රේකින් පස්සේ අපි ආයෙත් සම්බන්ධ වෙමු. දැන් මන්නේ ප්‍රෝග්‍රෑම් එකේ පටන් ගන්න. ඉතින් ගොඩක් කාලෙකින් කියලා මගේ ගන්න. හරි දිවහනේ නම ප්‍රශ්න ටික මම වාහනේ ගැන මේ. ආ පටන් අරන් ඔක්කොම තියෙන්නේ. හරි මේ. ඉතින් ගොඩක් කාලෙකින් මගෙන් ආපු එක මම කියන්නේ. ඕකේ අපි කා ඔඩියෝ මොඩිෆිකේෂන් සෙග්මන්ට් එකට යන්නේ විජය රද මහත්තයාත් එක්ක වාහනයකට ලස්සන මොඩිෆිකේෂන් එකක් කරලා තිනවා. ආ හයිබ්‍රිඩ් වාහනයකට පරිස්සම් වෙන්න ඕන දෙයක් මොනවාද කරලා තියෙන මොඩිෆිකේෂන් එක? එතන සමීර මේ ගොඩක් කට්ටියගේ මේ මතයක් තියෙනවා සෙකන්ඩ් ජෙනරේෂන් මේ PS එකට සවුන්ඩ් සිස්ටම් එකක් කරන්න බෑ කියන මතය තියෙනවා. ඒකට හේතුව මේක හෙඩ් යුනිට් එක ඉස්සරහින් හෙඩ් යුනිට් එකේ තමයි බැටරි එකයි AC ඔක්කොම ඔපරේට් වෙන්නේ හෙඩ් යුනිට් එක හරහා. තරම් පල්ලේ පොඩි ස්පේස් එකක් තමයි තියෙන සෙට් එක ලොකු ඩබල් ඩින් එකක් දාන්න ඉඩමදි. හරි. ඉතින් අපි ඒක මොඩිෆිකේෂන් එකක් කරලා අපි ඉස්සරහට ඒක පෙන්නනවා. තව ඒ මොඩිෆිකේෂන් එකක් කරලා මේ වාහනේට හයිබ්‍රිඩ් පද්ධතියට හානියක් නොවන ආකාරයට තමයි මේ සවුන්ඩ් සිස්ටම් එක අපි යූස් කරලා තියෙන්නේ. හ්ම් හ්ම්. ඒකයි ලගේ ස්පේස් එකත් ඉතුරු කරලා බඩු මුට්ටු ටිකක් පටව ගන්න පුළුවන් ඉදිරි ඉඩකුත් ඉතුරු වෙලා තියෙනවා. ඉඩකුත් ඉතුරු කරලා තියෙනවා. අපි දැන් මේකේ තියෙන පවර් එක ගැනයි තියෙන ස්පීකර් ප්‍රමාණය කතා කරලා දැන් ඇත්තටම මේ සමීර දැන් මේ වගේ දේවල් කරනකොට දැන් අපි මන් මහත්මයාව ඉන්නවා. ඔව්. හයිබ්‍රිඩ් බැටරිය සම්බන්ධව ගොඩක් කතා කරනවා. ඔව්. ඒවට හානි කරනවා කියලා අපි ඇත්තටම මේක 12 වෝල්ට් මොඩියුලේටර් එක හරහා තමයි මේකේ පවර් පාවිච්චි කරන්නේ. පාවිච්චි කරන්නේ. එතකොට හයිබ්‍රිඩ් පද්ධතියට මේකේ අත තියන්නේ නැතුවද වාහනස් එකටයි සිස්ටම් එකටයි මොනවටත් කිසිම දෙයකට හානියක් නොවන ආකාරයට තමයි මේක යූස් කරලා තියෙන්නේ. එතකොට මේ කරන්ට් එක ගත්තේ කොහෙන්ද? පවර් එක ගන්න. අපි වෙනම පොඩි 12 වෝල්ට් මොඩියුලේටරයක් කරා තමයි ගන්න. මොඩියුලේෂන් එකක් කරලා. ආරයිට්. ඔකේ. ගත්තොත් මේක ඇත්තටම කිව්වොත් දැන් මේකේ සබ්වූෆරයක් ගත්තොත් වොට් 2600ක් විතර තියෙනවා වොට් ප්‍රමාණය. ස්පීකර් හතර ගත්තොත් සපෝටර්ස් හතර ගත්තොත් වොට් තියෙනවා මම 2800ක් විතරද ලොක්කම ගත්තොත් 3400ක් විතර වොට් ප්‍රමාණයක් තමයි තියෙන්නේ. හරි. ඉතින් ඒකට හරියන ආකාරයෙන් අපි මේ 12 වෝල්ට් මොඩියුලේටර් මොඩිෆයි කරලා මොඩිෆිකේෂන් කරලා තමයි මේක යූස් කරන්නේ. හරි. හදලා තියෙනවා. හරි. ස්ට්‍රක්චර් එක මොනවද? අපි ෆයිබර්ද ප්ලයිවුඩ්ද මොනවද? වුඩන් පාවිච්චි කරලා හා මේ හැඩතල දාන්න ෆයිබර් යූස් කරලා තියෙනවා. ඒ ආකාරයෙන් තමයි මේක මේවා කරලා තියෙන්නේ. හ්ම්. නැති කල මැෂින් එකක් කරලා තියෙනවා පොඩක් ලුක් එකක් ගන්න. හා ඔකේ.
මෙතන තියෙන මොකද ස්ක්‍රීන් එකක්ද ඔව් පොඩි මොනිටරයක් මේකට යූස් කරලා තියෙනවා පොඩි මොනිටරයක් යූස් කරගෙන මොකද මේකට මේ ගලව ලයින් කරගන්න පුළුවන් සිස්ටම් එකත් එක්ක පුළුවන් විනාඩි 5න් ගලවන්න පුළුවන් ඇත්තමයි අයින් කරලා දැන් මෙතන මෙයාට මේ පිටිපස්ස බලන්න රිය බිව කර ඕනි කියලා පොඩි මොනිටරයක් දාලා තියෙනවා මොනිටරයක් දාලා තිනවා ඒ විදිය තමයි හද සම්පූර්ණයෙන් හදලා තියෙන්නේ රයිට් ඕකේ ඇම් ගත්තොත් මේකට අපි මොනෝ ඇම්ප් එකක් යූස් කරනවා සබ් බූෆර් එකට ස්පීකර් හතරට 4 channel ලැම්ප් එකක් යොදාගෙන ටියුන් අප් කරගෙන තියෙනවා සපෝටර් සෙටියද يعني බේස් එක සාමාන්‍යයෙන් ස්ටාර්ට් නොකර බැටරියකින් කොච්චරක් විතර ගන්න පුළුවන් ස්ටාර්ට් නොකර මේක අපිට පුළුවන් පැයක් විතර අහන්න පුළුවන් පැයක් විතර අහන්න පුළුවන් ඊට පස්සේ පැය විනාඩි දෙකේදී බැටරිය එක වැස්සා ජම් ස්ටාර්ට් එක කරලා ලෑස්ති වෙන්න ඕනේ හරි හයිබ්‍රිඩ් වාහනයක මේ කියන වගේ ප්‍රියස් සගන් ජෙනරේෂන් එකේ ඇත්තටම ප්‍රශ්නේ තියෙන්නේ ඇවිල්ලා තියෙන ඔරිජිනල් රේඩියෝ එක එහෙම නැත්නම් කාර් සෙටප් එකත් එක්ක තමයි මේ සම්පූර්ණ දේවල් සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ නිසා ඒක ගලවලා අයින් කරන්න බෑ. බෑන්ඩ්විඩ්ත් එක තියෙන්නේ ඇත්තටම ජපාන් වාහන වලට ගියාම අර 90න් එහාට අපිට යන්න විදිහක් කමක් නැති නිසා හරි ප්‍රශ්නයක් තියෙනවා මේක සෙට් කරගන්න. මේ තියෙන්නේ ඔරිජිනල් වාහනේට එන සෙටප් එක එහෙම නැත්නම් හෙඩ් යුනිට් එක තමයි මේ තියෙන්නේ. මේක තමයි ඇවිල්ලා. AC ඔක්කොම ඔපරේට් වෙන්නේ. ඔව්. දැන් මේ හෙඩ් යුනිට් එක යොදාගෙන මේක තියෙනවා අපිට ගන්න ගත්තොත් DVD, USB, Bluetooth, Apple CarPlay, Android Auto අද තියෙන අලුත්ම තාක්ෂණික දේවල් සියලු දේම අංගුපංගට මේ හෙඩ්යුනිට් එකේ තියෙනවා. හා හා. එතකොට මේ මල්ටි ෆන්ක්ෂන් එකම තමයි මේකට යූස් වෙන්නේ. ආ ගුඩ්. ආ මේ මල්ටි ෆන්ක්ෂන් එකම තමයි කොහොමද ඒක කපල් කරගන්නේ? එකත් අපි පොඩි මොඩිෆිකේෂන් එකක් කරලා තමයි කරන්නේ. ආ මේත් දැන් මේකේ ඔක්කොටම යන්න පුළුවන්. මෙතනින් ගන්න පුළුවන් වීඩියෝ ඔඩියෝ දෙකම අපිට මෙතනින්ම සිලෙක්ට් කරලා තියෙකි. වීඩියෝ ඔඩියෝ දෙපැත්තටම යන්න පුළුවන් විදියට තියෙනවා. වීඩියෝ එකක් ගන්න එකක් බලන්න ඒ පුළුවන්. ඔව්. राइट ඊට පස්සේ අපිට ඕනම් අපේ ඕඩියෝ එකට ඒ ගෙනියන්න පුළුවන් විදියටත් හදලා තිනවා සම්පූර්ණ মালටි ෆන්ක්ෂන් එක. රයිට් ඒ වගේම මේ ඔරිජිනල් ස්පීකර් එකකටත් අපි හාන්දයක් කරලා නැහැ. ඔරිජිනල් ස්පීකර් සිස්ටම් එකත් අරගෙන තමයි මේ ස්පීකර්ස් වලට වයහනස් එක මොන හරි වෙනස් කරගෙන තියෙනවා. කිසිම චේන්ජ් කරලා නැහැ. හරි. ඔයගෙ දැන් අපි පිටිපස්සට හදලා තියෙන සෙටප් එකට අමතරව අපි ඔරිජිනල් වෙන ස්පීකර්ස් ටික තියෙනවනේ. ඒ ස්පීකර්ස් වලටත් මේ සෙටප් එක කනෙක්ට් කරලා තියෙනවා. මේකේ ඔරිජිනල්ම JBL සවුන්ඩ් සිස්ටම් එකක් එනවා මේ කායකට. හරි. ඔය මේක තියෙන. එතකොට ස්පීකර්ස් වෙනස් වුණා නැද්ද? වෙනස් කරේ නැහැ. ඒදිබ ඔරිජිනල් ස්පීකර්ස් උත් තිබ්බා. ඔරිජිනල් ස්ටෑන්ඩඩ් එකේ තියලා තමයි ආ ඒවත් වැඩ ඔක්කොම එකට. එතකොට සවුන්ඩ් ඒ කියන්නේ මේකේ තියෙන ස්පීකර්ස් ඇත්තට අපි දන්නවනේ පාරන ස්පීකර්ස් එන්නේ. නමුත් සවුන්ඩ් ක්වොලිටි එක ගන්න අපි දන්නවා ආගේ ඔරිජිනල් දැන් සෙට් කරලා තියෙන ඒව ටික හොඳ ලෙවල් එකක් තියෙනවා. හැබැයි මේ ඔරිජිනල් ස්පීකර්ස් වලින් උදේ ඒ ක්වොලිටි එක ගන්න පුළුවන්. ඒ ක්වොලිටි එක නැද්ද? එහෙම මරන් දිනවට උන වොලියුම් කරලා බලන්න පුළුවන් සමහර. ගුඩ් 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 ගුඩ්. හරි. එතකොට මේ සෙට් එකේ දැන් අද තියෙන නෝමල් සෙට් එක ගන්න පුළුවන් සියලුම ෆන්ක්ෂන්ස් අපිට ෆෝන් එක කන්ෆිගර් කරගන්න ටච් ස්ක්‍රීන් මේ හැමදේම එක ඒ සපෝට් එක බ්ලූටූත් ෆැසිලිටි හැමදේම තියෙනවා මේ හැමදේම තියෙනවා සමීර මේකේ තියෙනවා විශේෂත්වය මේ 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 හෙඩ් යුනිට් එක ටිකක් හයි එන්ඩ් එකක් මේකේ ගිස්ටර් කන්ට්‍රෝල් තියෙනවා එයාගේ වැඩ මේ සෙට් එකේ තියෙන හයි එන්ඩ් සෙට් එක මේක දාලා තියෙන යූස් කරලා තියෙනවා බොහොම සන්තෝසයි ඉතම වටිනවා මොකද ප්‍රියස් වාහන තියෙනවා ලංකාවේ ගොඩක් සෙකන්ඩ් ජෙනරේෂන් එකේ වාහන ගොඩක් දෙනකොට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි ඇත්තටම මේ ජපානේ ඉඳන් ආව මේ හයිබ්‍රිඩ් වාහන වලට සෙටප් එකක් දාගන්න බැරි නිසා ඒ නිසා හැම වෙලේම ජපන් ලැන්ග්වේජ් උත් අහ සමහර වෙලාවට ඔහෙ තියෙන බෑන්ඩ්විඩ්ත් එකේ රේඩියෝ channel ටිකක් අහගෙන යන්න තමයි තියෙන්නේ නමුත් හොඳ දෙයක් කරලා තියෙනවා ඒ නිසා ඔන්න ප්‍රියස් වාහන තියෙන ජපන් වාහන තියෙන කට්ටියට හොඳ අවස්ථාවක් අපිට මේ වගේ දේවල් තියෙනවා කියලා අවබෝධ කරගන්න අපේ ලාස්ට් බ්‍රේක් එක අපි අරගන්න බ්‍රේක් එකෙන් පස්සේ අපි ලෑස්ති බයික් මොඩිෆිකේෂන් එකක් අද අපි පෙන්වන්න ලෑස්ති ඒ ගැන කතා කරමු මේ බ්‍රේක් එකෙන් පස්සේ බයික් එකට ඇවිල්ලා චුට්ටක් වාඩි වෙලා දවසෙන් පොඩ්ඩක් හිටගෙන හිටිය නිසා බයික් එකේ පොඩ්ඩක් වාඩි වෙලා කතා කරන්න තමයි අංජුනේ ක්ලාස් වෙලා තියෙන්නේ බයික් මොඩිෆිකේෂන්ස් ගැන කතා කරන්නේ අපි බයික් වෙනුවට හරි අඩුයි ඉතින් මොඩිෆිකේෂන්ස් ගැන කතා කරනවා අපි මේ සෙග්මන්ට් එකෙන් විශේෂයෙන්ම කතා කරන්නේ අංජුනත් එක්ක මේ මොඩිෆයි කරන විදිය කොහොමද බයික් එකක් කියන්නේ අංජුන මොකද්ද මේ බ්‍රෑන්ඩ් එක මේක ඇත්තටම කිව්වොත් හොයාගන්න බැරි වෙයි මේක බජාජ් ඩිස්කවරි 125 එකක් ආ සම්පූර්ණ වෙනස් මට හිතා ගන්න බැරුණා දෙය. හරි ඒකෙන් පටන් ගමු. බජාජ් ඩිස්කවරි බයික් එක ගොඩක් හරි ජනප්‍රියයි. ගොඩක් ඉතින් ඔෆිස් යන තරුණ අය අතර මේ බජාජ් එක සාක්කුවට හොඳ බයික් යන නිසා මේ අපි මේ බයික් එක ලංකාවේ ගොඩක් දකින්න තියෙනවා. ඔව්. ඉතින්
මේකයි ඉස්සරහින්නම් බලුවත් සම්පූර්ණම අපි වෙනස් කරලා තියෙනවා මේකට එන්නේ ඇනලොග් මීටර්ස් දෙකක් එන්නේ මම මේකට ඩිජිටල් මීටර් එකක් දාගෙන තියෙනවා LED හෙඩ්ලයිට්ස් දාගෙන තියෙනවා හෑන්ඩල් එක වෙනස් කරගෙන තියෙනවා මේකට ඇත්තටම එන්නේ අර මේ ඇලෝයි සෙට් එකක් එන්නේ මම ඒකේ ඉස්සර හබ් බ්‍රේක් එන්නේ මේක ඩිස්කන්වර්ට් කරලා තියෙනවා ස්පෝක් වීල් දාලා තියෙනවා මේ ක්ලාසික ලුක් එක එන්න ඕන නිසා වීල් එකේ සයිස් එකත් වෙනස් කරලා නේ ඒක 18 වීල් සයිස් එකේ දාලා තියෙන්නේ මේක 17 එන්නේ 17 17 හබ් බ්‍රේක් එක ඊට පස්සේ එතන වීඩියෝ අසර ගියාම මේකට සිග්නල් ලයිට් සෙට් එක පල්ලෙහාට අරන් තියෙනවා එන්ජින් එක කිසිම මොඩිෆිකේෂන් එකක් කරලා නැහැ එන්ජින් එක එහෙමමයි සයිඩ් කප් වෙනස් කරලා තියෙනවා ප්ලාස්ටික් වලින් දාලා සීට් එක වෙනස් කරලා තියෙනවා කැෆේ රේස ක්ලාසික විදිහට හදලා තියෙනවා සීට් එක පිටිපස්සේ ස්විම් ආම් එකයි පළල රිම් එකකුයි පළල ටයර් එකයි දාගෙන තියෙනවා පොඩි මඩ් ගාඩ් එකක් එක්ක තේල් ලයිට් එක උදාගෙන තියෙනවා මේ පැත්තේ කස්ටම් හොඳ සවුන්ඩ් එකක් තියෙන එක්සෝස් එකක් යූස් කරලා තියෙනවා හරි ටයර් එකකට තමයි ඔරිජිනල් ටයර් සයිස් එකට මේ ටයර් එක මහත වැඩිනේ මහත වැඩි ඔව් සම්පූර්ණ ඒ කියන්නේ මේකේ තියෙන ඔරිජිනල් ස්විම් මාම් සෙට් එක යුනිට් එක මයින් කරලා මේකට දාලා තියෙන අනිත් එකයි මේකේ එන්නේ චේන් සයිස් එක 428 චේන් සයිස් එක මේකට 520 චේන් සයිස් එකක් දාගෙන තියෙනවා හා චේන් සයිස් එක පව වෙනස් ඔක්කොම වෙනස් කරලා තියෙනවා හරි මට සම්පූර්ණ යුනිට් එකම අයින් කරාම හැබැයි ෆ්‍රේම් එකත් එක්ක ගත්තාම තියෙන ෆ්‍රේම් එකේ තියෙන ප්‍රමාණයේ තියෙනවනේ දෙ එතකොට මේ ෆ්‍රේම් එක ඇතුළට ওই යුනිට් එක දාගන්නේ කොහොමද? එතකොට මේක අදින්න වෙනවද පොඩ්ඩක්? නෑ මේක ඇත්තටම දාලා තියෙන්නේ මං ජපන් සුසුකි වෝල්ටි එකේ. ඒක. ඒක මං පට්ටලේට දාලා ඉවරලා ගානට බුෂ් ලියවලා හදලා දාලා තියෙන්නේ මේකට. නැත්තම් අපිට යුනිට් එක ඇතුළට දාන්න පුළුවන් විදිහක් නැහනේ. මේ සිස්ටම් එකට මේ බයිකේ හැම එන්ජින් එකේ මොන හරි මොඩිෆිකේෂන්ස් ඔයා කරලා තියෙනවද? නැත්තම් ඒ තිබ්බ ලෙවල් එකේ තිබ්බ ලෙවල් එකම තමයි. මේ බයිකේ 2017 තමයි අන්තිමට පැදල් තිබ්බේ. මම ගන්නකොට තිබ්බේ මට පාර්ට්ස් පොඩ්ඩයි හම්බුනේ. ඒක ටික අරගෙන වෙලා අලුතෙන්ම දාලා හැදුවා. රයිට්. ඕකේ. ඒ විදිහට තමයි බජාජ් එකක් කොහොමද මොඩිෆයි කරලා තින්නේ ක්ලාසික ලෙවල් එකට කියලා. මේ බයික් එක හොන්ඩා එක හොන්ඩා 250 එක හොන්ඩා රිබෙල් බිග් බෝර් 250 එකක් තියෙනවා ෂා ගුඩ් ඒක හාලි ඩේවිඩ්සන් මොඩල් එකට කන්වර්ට් කරලා හදලා තියෙන විදිහ තමයි තියෙන්නේ ඒ බොඩි ඩිසයින් එකට අවිලා තියෙන්නේ පටන් ගමු චේන්ජ් එක කොතනින්ද පටන් ගන්න මේකයි මම ඉස්සරහින්නම් කිව්වොත් මේකේ හෑන්ඩල් එක ඉන්නේ ලොකු නිකන් ලොකු ට්‍රූස් බයික් වලට එන හෑන්ඩල් එකක් කියන්නේ මේක අපි පොඩ්ඩක් ෆ්ලැට් හෑන්ඩල් එකක් විදිහට වෙනස් කරන්න තියෙනවා සයිඩ් කන්නාඩි වෙනස් කරන්න තියෙනවා ඊට හෙඩ්ලයිට් එක ඩ්‍රිල් ලයිට් එකක් දාගෙන තියෙනවා ඔරිජිනල් මඩ් ගාඩ් එකයි රිම් සෙට් ඒවා ටික තියෙන ඔක්කොම ඔරිජිනල් තියෙන්නේ ඊට පස්සේ මේකට අපි යූස් කරන් තියෙනවා ලයිට් සිග්නල් ලයිට් එකක් ඒක රින් ලයිට් එකකුත් එක්ක තියෙන සිග්නල් ලයිට් යුනිට් එකක් LED ඊට පස්සේ මේකේ ඉන්නේ ලොකු සීට් දෙකක් එක්ක ඉන්නේ ලොකු මඩ් ගාඩ් එකක් ඉන්නේ ඔව් මම ඒක මාරු කරලා තනි සීට් එකක් දාගෙන තියෙනවා සිග්නල් ලයිට් දෙකත් බ්‍රේක් ලයිට් එක එන සිග්නල් ලයිට් යුනිට් දෙකක් දෙපැත්තට ගහගෙන තියෙනවා නම්බර් ප්ලේට් එකත් එක්ක පිටිපස්සට පුංචි ටේල් ලයිට් එකක් දාගෙන තියෙනවා රයිට් ඒකේ වීල් එක වීල් සයිස් එක වීල් එක වෙනස් කරනවා වීල් සයිස් ඔරිජිනල් වීල් සයිස් තියෙන්නේ හා ඊට අමතරව අය මේකේ සයිලන්සර් එක සාමාන්‍යයෙන් අපිට හුඟක් වෙලාට එනවා කකුල් එහෙම පිච්චෙන එක ඔව් ඒක නවත්ත ගන්න මම දාලා තියෙනවා ටයිටේනියම් එක්සෝස් රිබන් එකක් දාලා තියෙනවා එක්සෝස් රැප් රයිට් ඒක තහද මට පොඩක් එන ඔරිජිනල් බයික් එකේ සීට් එක කොයි විදිහටද මේකේ තියෙන්නේ ඔරිජිනල් බයික්ද නෑ සෑ ඒ කියන්නේ ඒකේ ඩුවල් තියෙන්නේ ඩුවල් කොටස් දෙකකට ඩුවල් තියෙන්නේ හා හා ඒක සිංගල් කරලා තියෙනවා එතකොට මේ සම්පූර්ණ ප්‍රමාණය මේ කොට සීට් එක එනවා වෙනම විදිහට තමයි තියෙන විදිහ රයිට් මීටර් පැනල්ස් වෙනස් කරලා තියෙනවාද ඒව මොනවද නෑ ඔරිජිනල් මයි තියෙන්නේ හෑන්ඩල් එක වා වෙනස් කරලා තියෙනවා හෑන්ඩල් එක ඔරිජිනල් හෑන්ඩල් එක ටිකක් මේ විදිහට චොපර් ලෙවල් එක චොපර් ලෙවල් එකට තමයි හෑන්ඩල් එක ඇවිල්ලා තින්නේ මේ ඩිසයින් එකයි ඇමරිකන් බොබ ඩිසයින් එකට තමයි මේක ඩිසයින් කරේ සාමාන්‍යයෙන් කොච්චර වෙලාවකින් කාලයක් විතර යනවද මේ ඩිසයින් එකට කන්වර්ට් කරගන්න සාමාන්‍යයෙන් මේකට නම් ගියා සති 3ක් විතර මොකද මේක ඇන පවා අලුතෙන්ම ගැලනයිස් කරලා බෆ් කරලා ඔක්කොම ඩික් කරා සති 3ක් වගේ කාලයක් ගියා රයිට් ඉතින් ඔන්න බයික් මොඩිෆයි කරන්න පුළුවන් මොඩිෆිකේෂන් එකක් කරන්න හැකියාවක් තියෙනවා සාමාන්‍ය ගොඩක් කට්ටිය ලංකාවේ තියෙන පොඩි පොඩි දේවල් මොඩිෆිකේෂන් කියන්නේ තියෙන බයික් එකටම පොඩි දේවල් එකතු කරලා විශේෂයෙන්ම කරන දෙයක් තමයි එක්සෝස් එකට බීට් බැරල් එකක් පාවිච්චි කරලා සවුන්ඩ්ස් වෙනස් කරගන්න එක පොඩි පොඩි දේවල් කෑලි එකතු කරා යන්නේ ටෝටලි වෙනස් කරන දේවල් බයික් වලට බයික් මොඩිෆිකේෂන් ලංකාවේ කරන හරි අඩුයි හැබැයි ඔන්න Tamanට දැන් හිතා ගන්න පුළුවන් මගේ බයික් එකට පොඩි මොඩිෆිකේෂන් එකක් කරලා ඒක හදා ගන්න පුළුවන් කියන එක
පැහැදිලි තියෙනවා. මොකද කාර් වලට තරම් බයික් වලට මොඩිෆිකේෂන් එක්සෝස්ට් එකට ඇරෙන්න අනිත් දේවට එලවලා පොලිසියෙන් අල්ලන්නේ නැහැ නේ. මොකද පොලිසියටත් එච්චරම මේක නෝට් වෙන දෙයක් නෙවෙයි. ඒ නිසා බයික් ලව් කරන අයට බයික් ලවර්ස්ලාට පුළුවන් මේ වගේ මොඩිෆිකේෂන් වලට යන්න. හරි අද අපේ ප්‍රෝග්‍රෑම් එක ඉවර කරන්නත් ඕනේ. රෑබූ වෙලා ඇවිල්ලා තියෙන වෙලාවේ thank you very much. එමනම් නදීජා ගොඩක් ස්තුතියි. අභිගොන් මාතේ ඔබටත් ස්තුතියි. නුවන් ඔයාට ගොඩක් ස්තුතියි. අද අපි වැඩසටහන අවසන් කරනවා. ලබන සුමානේ අපි හම්බු වෙන බලාපොරොත්තු ඇතුව සියලු දෙනාටම කියන්නේ වාහන දාමනය කරනකොට හැම වෙලේම ඔබේ ජීවිතේ වගේම පාරේ යන අනිත් අයගේ ජීවිත ගැනත් හිතන්න මාර්ග නීති පිළිපදින්න ෆෝන් එකෙන් එලවන්න එපා වාහන හැම වෙලේම වාහනේ දීලා තියෙන එලවන්න තියෙන දීලා තියෙන උපාංග ටිකෙන් එලවන්න ගොඩක් අය එලවන්නේ ෆෝන් එකේ ඉතින් ඒකත් ඔළුවේ තියාගෙන ඒ ඩිසිප්ලින් එකත් ඔළුවේ තියාගෙන අද අපි වැඩසටහන ඉවර කරනවා සුබ රාත්‍රියක් හැමෝට